අවසරයි ගෞරවනීය ස්වාමීන් වහන්ස ඔබ වහන්සේට මාගේ නමස්කාරය වේවා අවසරයි සියලු දෙනාගෙන්ම සතියෙන් සමාධියට සමවැදින්න කරපු භාවනාවක් අත්දැකීමක් ස්වාමීන් වහන්ස සතියෙන් සමාධියට වෙරදරන ස්වභාවයක් තියෙනවා එතන සතියෙන් ඒ වෙරදරන ස්වභාවය ස වෙරදරනවා ඒ වෙරදරම කමඨහනට අනුගත වෙන්න වෙරදරමින් ඉන්නවා එතන වෙනස් වීම අත්දැකීමින් ඉන්නකොට ධර්ම මාර්ගයේ ඉන්නවා කියන දැනගැනීමක් එනවා ඒක කමඨහනින් කෙටි වෙනවා දීවෙවි යනවා ධර්ම ද එහෙම වෙලා වෙරදරීමකට ගිහිල්ලා ආයෙත් වෙනස් වීම අත්දැකීමින් ඉන්නවා එහෙම වෙනස් වීම අත්දැකීමින් ඉන්නකොට ස්වාමීන් වහන්සේ සෝතාපට්ටි අංග අත්දකින්නවා කියන දැන ගැනීම වෙනවා ඒකත් දිය වෙනවා එහෙම දීවි ආයත් වෙරදැරීම තුල ඉඳලා ඔහොම රවුම් කීපයක් වගේ ගිහිල්ලා භාවනාව අවසන් වුණා හැබැයි විනාඩි 20ට වඩා අඩුවෙන් තමයි අවසන් වුනේ මට හැබැයි ලොකු කාලයක් ගියා වගේ තමයි දැනුනේ එනට විනාඩි 20ට වඩා විනාඩි 12 දහතුනක් වගේ කාලෙකදී තමයි අවසන් වෙලා තියෙන්නේ. අවසරයි පමණයි අත්දැකීම් ස්වාමීන් වහන්ස. ඔය සම්බන්ධ මාත්මින් තියෙන අවබෝධය මොකද? එතනදී අවබෝධ වුණා ස්වාමීන් වහන්ස. එන උපදේශවලට අනුව භාවනාව සිද්ධ වුණා. ඒ අත්විඳීම තුල උපදේශ ක්‍රියාත්මක වෙන ආකාරය හොඳින් අවබෝධ වුණා වගේ එකක් තියෙනවා. ආය දැනුණ සාමිනස විදර්ශනාව කරන එක හරිම වෙහෙසකාරී කියලා වගේ අවබෝධ වුණා. එතන හරිම මේ මහා වෙහෙසක් තියෙනවා වගේ එකක් තේරුණා. ත්‍රිලක්ෂණය ගැන යම් අත්දැකීමක් ආවා සාමිනස ත්‍රිලක්ෂණය අත්දැක්කා කියලා. ඒ කියන්නේ උපදේශයට අනුව භාවනා සිදුනා කියලා උපදුනා කියලා තමයි පළමු මුලින් අවබෝධුනා කියලා කියන්නේ. එහෙමයි. මොනද ඒ සාක්ෂි? දැන් ස්වාමීන් වහන්සේ සතියෙන් දැන් ආරම්භයේම ගත්තොත් සතියෙන් සමාධියට කියනකොටම එතන වෙරදරීම තුල කමඨහනට අනුගත වෙන්න හොයනකොට අර මේ සෑම දැනගැනීමකින්ම කමඨහනට අනුගතයට වෙරදරීමට වෙරදරන්න කියන එක ක්‍රියාත්මක වෙලා එතනේ උපදේශ හරහා සමා සතියෙන් කියන එක ආවා. ඒ කියන්නේ අරක හරහා වෙන්න ඕනේ දේ එතන වුණා. එතන දැන ගැනීම අර තියනවා දැන් අර දැනගත්තට වඩා කෙටි වෙන්න ඕනේ දැනගන්න තැන කොතනද ඒ වගේ සෙවීම් ටික හරහා සතියෙන් කිටනට ගියා. එතන දැන ගැනීම හරහා ආයෙත් අර වගේම උපදේශ ටික ක්‍රියාත්මක වෙලා සර් කියන එකට ගිහිල්ලා ඒ හැම එකක් අතරම අත්දැකීම් ලැබමින් යනවා සංසත් විඳීම අත්දැකීම යනවා රවුම වගේ නිකන් යනවා ඔව් ප්‍රකාශනය කරගෙන යන්නේ සතින් දැන ගැනීම උපදේශයට අනුගත වෙලා සතියින් කියන දැන ගැනීමට අනුගත වුණා කියලා කියන ප්‍රකාශනයන් කරේ දැන් එහෙමයි ඉතින් මොකද ඒකේ තියෙන සතියේ එතන උපදේශයට අනුගත වුණා කියන එකට අදාළ සාක්ෂිද සතියෙන් සමාධියට කියන එක සතියෙන් කියන එක අතර අත්දැකීම තියෙන ස්වාමීන් වහන්සේ එතනදි තමයි අර සෑම දැනගැනීමකින්ම කමඨහනට වෙරදැරීමට වෙරදරන්න කියන එක හරහා තමයි අර මුලට යන්න වගේ කියන්නේ ඒ වගේ දැනගැනීම හරහා සතියෙන් කියන එක. හැදුවේ නැහැ. දැන් තියෙන සමාධිය කියන එක තනි දැන ගැනීම ස්වාමීන් වහන්සේ ඒක දැනගන්නේ ගත්ත වහාම එතන අර උපදේශේ ක්‍රියාත්මක වෙනවා සෑම දැන ගැනීමකින්ම කමඨහනට වෙරදැරීමට වෙරදරන්න කියන එක ඇවිල්ලා එතකොට ඒක ක්‍රියාත්මක වෙනතට ඊළඟට දැන් කමඨහනට වෙරදරන ඒක ක්‍රියාත්මක වුණා කියන සත්‍ය මොකද්ද එහමයි වෙරදැරීමට වෙරදරන්න කියනකොට එතකොට වෙරදරන්න මොකද්ද ඉන්න ඕනේ කියලා හොයනවානේ ස්වාමීන් වහන්සේ. ඔව් නෑනේ දැන් මුලින්ම කියන්නේ සතියේ සමාධියට කියන දැනගැනීම තියෙනවා කියලානේ. එහෙමයි. ඔය දවස් සතියේ සමාධියට කියන දැනගැනීමෙන් පස්සේ එහෙමයි.
මොකද්ද සිද්ධ වුනේ? එතකොට එන්නේ සෑම දැන ගැනීම කිරීම කමඨහන්ත වෙර දැකීමට වෙර දරන්න කියනකොට එතන වෙර දැරීම තුල තමයි අර සෙවීම. ඒ කියන්නේ සතියෙන් සමාධියට ගියුවට පස්සේ තමන්ගේ දැන ගැනීමක් තියෙනවා සෑම දැන ගැනීමේදී කමඨ අනුගත වෙර දැරීම වෙර දරන කියලා. එහෙමද කියන්නේ? නෑ ස්වාමීන් වහන්සේ මට දැන ගැනීම විදිහට තියෙන සතියෙන් සමාධියටයි සතියෙන්නේ. ඒ දෙක අතරේ අර උපදිස් ක්‍රියාත්මක වීම සිද්ධ වෙන්නේ නිකන් මම මේ ඒ තුල මම බලාගෙන ඉඳ මාව ඒ උපදෙස් හරහා තමයි සතියෙන් කියතනට යොමු කරවන්නේ. මේ උපදේ ඒ අන්නේ එතන උපේතන ක්‍රියාත්මක කියන උපදෙස් කියන තමයි මම අහන්නේ. මොනවද උපදෙස් ක්‍රියාත්මකුනේ කියේ? ඒ එතන තමයි ඒ වෙර දැරීමට යන්නගෙන කියනකොටම ඊළඟට යන්න ඕනේ තමයි දැන් සතියෙන් සමාධියට ගොන ඊට වඩා අඩු තැනකට යන්න ඕනේ වගේ දැන ගැනීමක් එනවා. ඊට මුලට යන්න ඕනේ කලින් දැනගන්න ඕනේ වගේ ඒ වගේ නිකන් දන්නවා වගේ එකක්. ඒ හරහා සතියෙන් කියන තැනට යනවා. එතකොට ඒ කියන ඒ දැන ගැනීම වගේ තවතන ආවනේ එතකොට. එහෙම ඒ දැන ගැනීම ටික හැබැයි මං ඒවට යන්නේ නෑ මුලට. ඒව මට කමටහරින් බිල්ට් වගේ ඒව මට ඇව ඇතුළත සිද්ධ වෙනවා වගේ. ඒව ඇතුළත සිද්ධ වෙනවා වගේ ඒවෙන් මුලට යන්නේ නෑ. ඔදි ඒ ටික ඇයි ඒ දැන ගැනීම පියදවට කමටහන ඉදිරිපත් කරනකොට ඉදිරිපත් වෙන්නේ නැත්තේ? ඒකට තමයි මම මේ වෙර දැරීම ස්වභාවය කියලා කියන්නේ ඒ කොටසට. වෙර දැරීමේ ස්වභාවය කියලා කමඨාණ ඉදිරිපත් කරනකොට ඉදිරිපත් කරාද? එහෙමයි ස්වාමීන් වහන්සේ. ඒ හැම දැනුමින් දෙකක් අතරම වෙර දැරීම ස්වභාවය ඉදිරිපත් කරා. ඒක ඒ කියන්නේ අත් විඳින තැනට තමයි මම කියන්නේ වෙර දැරීම කියලා. මොකද්ද වෙර දැරීම කියන්නේ? ඒ කියන්නේ දැන් එතනදී සාමින් මහන්ස දැන් මම අද මේකෙදී ඉදිරිපත් කරන්නේ අවබෝධයේ විදිහට අත්විඳීම තුල උපදෙස් ක්‍රියාත්මක කරන ආකාරය හොඳින් අවබෝධ වුණා කියලා. දැන් ඒක වෙනදට මට වෙනදත් මේ විදිහට මත් දැක්කා. ඒ අත්දැක්කට වෙනද එතන සාමින් සම්ප තේරුනේ දැන් අර උපදෙස් ටික නිකන් වේගෙන් පෙනිලා යනවා කියලා. දැන් මේකෙදී අවබෝධ වුණා උපදෙස් පෙනිලා යනවා විතරක්ම නෙමෙයි ඇතුළතත් වෙන්නේ උපදේශේ ඇවිල්ලා ක්‍රියාත්මක වෙලා යන්නේ කියන එක. උපදේශේ ඇවිල්ලා ක්‍රියාත්මක වෙලා යන්නේ කියලා කියන්නේ මොකක්ද කියන්නේ සාක්කි? ඒ කියන්නේ දැන් උදාහරණයක් ගත්ත ස්වාමීන් වහන්සේ දැන් උපදේශේ ආවොත් දැන් විෂුවල් කමටහන ගන්න ඕනේ කියන උපදේශය ආවොත් විෂුවල් කමටහන කියනකොට එතකොට මම බන කියන එක ආවහම අරකට එක්ක එක කෙටි වෙලා ඒක එතන සිද්ධ වෙලා යන්නේ. මං අර දැන් අර කරනවානේ මං සක්‍රිය වෙලා මං අර මෙනෙහි කරනකොට කරනවානේ දැන් ධර්මය මෙනෙහි කරනකොට මම නිකන් මෙදිහත් වෙලා කරනා වගේ එකක් නේ තියෙන්නේ. ඉන්නේ ඒ ක්‍රියාත්මක වීම මේ භාවනාව තුල සිද්ධ වෙනවා. ඉස්සර මට හිතුනේ උපදේශ ටික විතරක් ඇවිත් යනවා කියලා. දැන් එතනට ගැළපෙන උපදේශයක් ආවොත් ඒකත් එතන ක්‍රියාත්මක වෙලා ඉවර වෙලා තමයි යන්නේ. ඒකයි මට අද මේ හරි වෙහෙසකාරී කියලා දැනුනේ. මේ සම්බන්ධයෙන් තමයි තියෙන අවබෝධය මොකද? දැන් ඔය ඉදිරිපත් කරපු කොට සම්බන්ධයෙන් අහන්නේ. මොකද අවබෝධය? එහෙම එතනදී තමයි මට තේරුනේ හරියටම අත්විඳීම සිද්ධ වෙනවා කියලා. ඒ කියන්නේ නිකන් අපි දැන් විපදේශ ටික දැනගත්තට මදි. ඒව නිකන් වචනවල අර්ථයෙන් දැනගෙන තිබේ උපදේශේ ක්‍රියාත්මක වෙන එකයි අපිට ධාරණය වෙන්න ඕනේ. ඒක තමයි අතන සිද්ධ වෙන්නේ. එතනට පුදුමාකාර සතියක් තියෙන්න ඕනේ. නැත්තම් පොඩ්ඩක් අපි ඒ වීර්ය අඩු වුණොත් සතිය අඩු වුණොත් අපි එක්කෝ නිකන් අර ලේසි පැත්තකට හැරිලා සමතේට වැටෙනවා හරි ඒක පවත්වාගෙන යන්න දරන වෙහෙස තමයි දැනුනේ. මට එතනදී ආවා ඔබ වහන්සේ කියන්නේ අර කෝච්චියක් දුවන කෝච්චිය ඇතුලේ මාත් දුවනවා කියන එක දැක්කද කියලා. අන්න එහෙම එකකුත් තමයි. දුරෙන් සතියෙන් සමාධියට සමාදීමට අදාළව තමයි දැන් ওই දැනගැනීම් ටික තමයි කමඨාණේදී ඉදිරිපත් කරන්නේ. මම කමඨහනට අනුගත වෙච්ච තැන තමයි ඉදිරිපත් කරේ. මේ ඇතුලේ විස්තර කරන එක තමයි මම වෙන දැරීමේ ස්වභාවය කියලා විස්තර කරන්නේ.
වෙරදරීමේ ස්වභාවය කියලා දෙන්න කියන්නේ මොකක්ද ඉන්නේ? ඇයි ඒක වෙරදරීම ස්වභාවය කියන්නේ? එතන වෙරදරීම ස්වභාවය කියන්නේ එතන දැන් කමතහ මම දැනගැනීමට මම දැනගත්තාම මම නැවත දැනගැනීමෙන් අර සෑම දැනගැනීමකදීම කියන උපදේශ ක්‍රියාත්මක වෙනවානේ. අර තැන්වල ඒකට වඩා ගොඩක් උපදේශ යනවා එතන මගේ බලපෑමකින් තොරව. එතන මට ක්‍රියාත්මක වීමක් නෑ. මම බලාගෙන ඉන්නවා. ඒ කිව්වට මම සතිය තියාගෙන ඉන්න ඕනේ. එතන අර ඔබ වහන්සේ කියනා වගේ අර නිකන් සුපරීක්ෂක වගේ කියන විදිහට මම එතන ඉන්න ඕනේ. ඒක තමයි වෙහෙස. සුපරීක්ෂක විදිහට පවත්වාගෙන යන්න සතිය ඒක හරීම වෙහෙසයි වගේ. ඒකෙන් එහෙම කරනකොට තමයි මට අද තේරෙන්නේ මේ විනාඩි 20කට කියලා ගියාට ඊටත් අඩු කාලයක් ගියත් මට ලොකු වෙලාවක් හිටියා වගේ එහෙම එකක් නියම් තේරුණේ ඉවර වුණා. එනේ විනාඩි 20ක් වඩා විනාඩි 12ක හිටිය කියලා මම ප්‍රකාශන කරා නේද? එහෙමයි 20 කියලා මුලින් දැනීමක් ඇතුව ගියාට 20කට වඩා පොඩ්ඩක් අඩු කාලයකින් ඉවර වුණා භාවනා. දැන් ඔය සතියේ සමාධියේ සමාධියු සම්බන්ධයෙන් Tamanට විශේෂ අවබෝධයක් මොනවාද තියෙනවද? එහෙමත් නැත්නම් සාමාන්‍ය පොදු විශ්ච භාවනා සම්බන්ධිත විශේෂ අවබෝධය තමයි දැන් ඉදිරිපත් කරේ. එහෙමයි ස්වාමීන් වහන්සේ. දැන් ඔය ත්‍රිලක්ෂණයක් දැක්කයි කියලා කිව්වද? ත්‍රිලක්ෂණය කිව්වේ දැන් එතනේ බිඳීම තුල ඒ අනාත්ම ධර්මතාවයෙන් ඒ උපදෙස් එන එක අනාත්ම ධර්මතාවය කියන එක එහෙම පත් දැක්කා. ඒ එතන වෙනස් වීම ස්වාමීන් වහන්සේ ඊට පස්සේ දැන් ඒ උපදෙස් එනවා යනවා ඒවා ක්‍රියාත්මක වෙනවා දැනගැනීම රාශියක් අතරේ මාරු වෙමින් යන එක ඒ වෙනස් වීම ඒක තමයි වෙහෙස ඒක තමයි දුක කියලා තියෙනවා. මට ඒක දුක කියනට වඩා මම ඒක අර වෙහෙස විදිහට ඉදිරිපත් කරන්නේ. මම ඒක අර ත්‍රිලක්ෂණයට මම ඒක දැන් කියනවා ත්‍රිලක්ෂණේ දුක කියන එක වෙන්න ඕනේ වෙහෙස විදිහට මට දැනුනේ කියලා. මොකද? එතන ස්වාමින්වහන්සේ වෙනස් වීම තුල ඉන්න දැන් වෙනස් වෙන වේගයට මාත් වෙනස් වෙන්න ඕනේ. වෙනස් වෙනවා ඒකට ඒ කියන්නේ සතිය එතන තියාන නිතිය නැති වුණොත් අපි නැවතුනොත් ඒ කියන්නේ වෙනස් වෙන වේගයට වෙනස් නොවුනොත් එක්කෝ සමතේට යනවා එක්කෝ වෙන දැනගැනීමකට යනවා. ඒකට ඉස්සර වෙලා අර වෙන දේ තුලම රැඳී ඉන්න වෙහසක් ගන්න ඕනේ. වෙනස් වීම තුල වෙනස් වෙවීම යන්න තරණ වෙහෙස මට තේරුණේ. වෙනස් වීම තුල වෙනස් වීම යන්න තේරෙන්නේ නැත්නම් මම ඉදිරිපත් වෙන්නේ නැත්නම් දන්නේ නැහැ හරියට. එතකොට අනාත්මය කියලා කියන්නේ ඔය දැන් ඔය කලින් කරපු ප්‍රකාශන ටිකට නෝ අනාත්මය කියලා කියන්නේ. ඒකයි අර ඒ එතන එන උපදේශ දැන් දැක ක්‍රියාත්මක වෙවි යනවනේ. ඒ එන ඒ ටික දැන් මම අර කලින් මේ ධාරණය කරගෙන මෙනෙහි කරලා ගිහිල්ලා තියෙන උපදේශ නෙත නැද්දකින්නේ. ඉතින් ඒ කලින් ධාරණය කරගෙන ගිහිල්ලා තියෙන උපදේශ නැද්දනි අනාත්මයක් නැහැ නේද? ඒ ස්වාමීන් වහන්සේ දැන් ඒ මොහොතේදී ඒක ඒ මොහොතට අනාත්මය කියන්නේ මම හිතලා ගැනීමක් නෙමෙයි එතන මගේ ක්‍රියාකාරීත්වෙන් තොරව. කියන්නේ උපාදානයකින් තොරව වෙනවා වගේ. පදානකින් තොරවයි මගේ ක්‍රියාකාරීන් තොරවයි කියුවට වැඩක් වෙන්නේ නැහැ නේද? ඔනෝන කියනවනේ ඉතින් මම දාගත්තු මම කරපු මිනී කරපු ඒවා තමයි වෙන්නේ කියලා කියනවනේ. එහෙමයි. දැන් ඒ ටිකට කොහොම හරි තණ්හාව දාගෙන ගිය ටික තමයි එතන එන්නේ කියන. ඒක තමයි එතන අවබෝධය තියෙන්නේ හැබැයි. ඉතින් තණ්හාව දාගෙන ගිය ටික තමයි මෙතන ආවේ කියලා අත්දැකීමක් තියෙනවා නම් ටික අනාත්මයක් වෙන්න බෑනේ. ඒ ආත්මයක්. ඒ මොහොතේ සර්මිනස් ඒක මගේ බලපෑමකින් තොරව නෙන්නේ. එතන ඒ මොහොතේදී මට එන්නේ කනාත්මේ එන්නේ. භාවනාවට යනකොට මම ඒවා කලින් මොහොතේ අනාත්මෙන් ආවයි කියලා ඕනෝන දැන් ප්‍රකාශනයක් කරාට ඕනෝන කියනවනේ ඒ ටිකම තමයි එන්නේ කියලා. ඉතින් ඕන හරියටම ලැයිස්තුවක් කියනවනේ. එන්නේ ඒ ටිකම තමයි. ඉතින් වෙන දේවල් එන්නේත් නැහැ කියලා ඒක ඇතුලේ තියෙන ප්‍රකාශනයක්. එහෙමයි. ඒකට තමයි තණ්හාව දාගෙන තියෙන්නේ. ඒක තමයි තණ්හාව දාගෙන ගිය ටික එතනට එනවා. ඉතින් තණ්හාව දාගෙන ඒක තමයි ආත්මය කියලා කියන්නේ. දැන් දුක කියලා කියන්නේ එතකොට එතන තියෙනවා වෙහස කරවවට. එහෙමයි. ওই තියෙන එක දුකක් නෙවෙයිනේ එතකොට. ඒක උන් දුකක් කියන්නේ එතකොට.
ඒ දුක දැන් එතන වෙනස් වෙන නිසානේ මේ දුක තියෙන්නේ. වෙනස් වෙන දැන් වෙනස් වෙන තැන මම නැවතුනොත් එතකොට මගේ මාර්ගයෙන් මං එළියට යනවා. මාර්ගය තුල ඉන්න නම් අර වෙනස් වීමත් එක්කමම යන්න ඕනේ. ඔයිද වෙනස් වීමත් එක්ක එතන යන්නේ යන්න ඕනකම තියෙන තවගේ මාර්ගය තුල ඉන්නනේ. ඔව්. ඒතර මාර්ගය තුල ඉන්න අපේක්ෂා කරනවා නම් ඒකකින් දුකක් නෙමෙයිනේ ඒක තමයි සැපක්. ඒක එහෙම හිතුවට සමහර එතන තියෙන්නේ වෙහෙසක් නේ මාර්ගය තුල ඉන්න දැන්. මේ මාර්ගය තුල ඉන්නනේ වෙහෙස දරන්නේ එතකොට කියන්නේ ඕන ඕන රස්සාව කරන්නේ රස්සාව කරන්නේ ඕන ඕන වෙහෙසක් නැද්ද? වෙහෙසක්. ඔව් රස්සාව කරන්නේ ඕන ඕන දුකද්ද? ඒක ඕනනේ දැන් අයික බලන්න. තමන්ගේ අවස්ථාව දැන් ඕන ඕන දුක තියෙන්නේ රස්සාවට යන්න බැරි වුණනේ ආසනියෙපල මේ රස්සාවට යන්න බැරි වුණනේ දුක තියෙන්නේ. එහෙම. එදාට නඩන්නේ. එහෙම වැලසත් ඒ වගේ දැන් අරකට මාර්ගයේ ඉන්න හොඳයි. ඒ උනාට ඒකේ ඉන්න තියෙන අමාරුව. ඔය ඉන්න තියෙන අමාරු නෝනේ දැන් කෑම වුණා කනවා කියන දේ. ඔනෝනේ දැන් කෑම වුණ එක දුකද සැපද? දුකක්. ඒ කියන්නේ ඒකට ගැළපුවොත් දැන් එතන වැඩක් කරනවනේ අපි කාර්යයක් කරනවා. හරි දුකක් නම් ඇයි ඔනෝනේ ඒක කරන්නේ? නැවත ඔය නෝනේ දැන් කකුල කැපෙන එක දුකක්ද සැපද? කකුල කැපෙන එක දුකක්. ඔය නෝනේ නැවත ඒක කරනවද එතකොට? නෑ. ඉන් බත් කන එක ඔය නෝනේ දුකද සැපද? සැපක්. ඉතින් නැවත කරන්නේ සැප නිසානේ. ඒ. උයන්නේ එතකොට දුකෙන්ද සැකපෙන්ද? උයන එක දුකද සැපද? එතකොට සාමාන්‍යයෙන් ඒක දුකක් නෑ එතකොට. දුක කරනවානේ උවන්න තියෙටි අපි වරයිනේ. එහෙමයි තමයි. ඒක රස්සාවට යන එක වහා නෝන මේ ලෝකේ ගල් කඩන එක කරලා රස්සාවට යන එක නෙමෙයි උට දුක රස්සාවට යන්න බැරි වෙච්ච දවසට දුක තියෙන්නේ. රස්සාවට යන්න බැරි වුණා නම් අසනීපයක් කළා හරි වැහැලා හරි මොන හරි ප්‍රශ්නයක් කළා. දැන් මේ කොරෝනා නිසා හරි උට එදාට නෙමෙයි දුක තියෙන්නේ. රස්සාවට යන එක කියලා තියෙනවා ඉතින්. මොකද? මට වහන්සේ දැන් කියනකොට මතක විතර කලින් තුබහන්සේ ඔක කියලා තියෙනවා රස්ස කොච්චර අමාරු කෙනා වුණත් යන්න එක දුක වුණත් යන්න බැහැ නේද ඇඳ උඩ ඉන්න එකත් ඇවිද ගන්න බැරි එකත් ඌ කියනවානේ ඇඳ උඩට ගෙනත් දීව රතුළුන් ටිකම සුද්ධ කරලා දෙන්නම් කියලා එහෙමයි ඌට ඇඳ උඩට ගෙනත් දුනොත් ඇඳ උඩ ඉඳන් වෙලුළු ටික අපල දෙනවනේ අවුරුදු 90ක් වුණා 100ක් වුණා අතපය හොල්ලන්න පුළුවන් ඒ වැඩේ කරලා දෙනවා නේද ඒක දුකක් විදිහට නෙමෙයි යන්න බාර ගන්න සපක් නේද එහෙම සසෙතර මෙතනදී වෙහෙස කිව්වට මම ඒක නොකරොත් මට ඊට වඩා දුකකට මමපත් වෙනවනේ ඒක නිසා මම ඒක සපක් නෙමෙයි නේද ඔයතෝද අනිත්‍ය කියලා කිව්වේ මොකද? එතනේ වෙනස් වීම අනිත්‍ය කිව්වේ. අනිත්‍ය කිව්වෙ එතන වෙනස් වීම. එතන එහෙම. කියන්නේ වෙනස් වෙන බව තමයි දන්නව. දන්නවා කියන එක නෙමෙයි සම්මුස එතන දැන් අර නිකන් බලා ඉඳීමක් වගේ එකක් නේ තියෙන්නේ. එතන ස්වාමීන් වහන්ස ඒ කියන්නේ එතන දැන ගැනීම රාශියක් යන එකක් තියෙනවනේ මම සම්බන්ධ නොවීමක්. ඔයිදී. එතන තමයි මම ඒක කියන්නේ. ඒක තුල ඉන්න හැබැයි වෙහසක් තරන්න. ඔය නෝන දන්නවනේ දැන් ඔක්කොම එතන දැන ගැනීම ටිකක් තමයි යන්නේ මම සම්බන්ධ වෙන්නේ නැහැ දන්නේ කියන්නේ ඒක නෝන නිට්ටයද අනිත්‍යද? ඒක නුත් නිට්ටයයි මං එතන කියන්නේ සම්ස දැන් අපේ උපදේශයේ ඇවිල්ලා මාව යොමු කරන නිසායි අවශ්‍ය තැන. අන්න හරි උපදේශේ නෝයි කියලා කියන එක ඒකත් නිට්ටයද අනිත්‍යද? උපදේශේ නෝ කිව්වොත් ඒක නිට්ටයයි. ඔය කියන ඔක්කොම ප්‍රකාශන නිට්ට ප්‍රකාශන නේද? අවශ්‍යසත් කියනකොට එහෙමයි දැන් අත්දැක්කම කියනකොටත් එහෙම තමයි කෙරකොටත් මෙහෙම තමයි ගෑනියේ කියනකොට එහෙමයි කියනකොට මෙහෙමයි කියලා තාම තෝ පිටින් ඉන්නේ කියනකොටයි කෙරෙනකොටයි කරනකොටයි ඔක්කොම තමයි වෙන්නේ අවශ්‍යසත් තේරෙන්නේ නැහැ නේද තේරෙයි උමනකොට දැන් දැකලා තියෙන්නේ අනිත්‍ය දුක්ඛ අනාත්මද නිට්ටය සුඛ ආත්මද මට අර දැන් දැන ගැනීම දෙකට යොමු අතර යන දැක්ක එක මම දැන් තේරුම් අරන් හිටිටන අනිත්‍ය වෙනස් වීම අත්දැකීමින් ඉන්න කරන උත්සාහයේ අනිත්‍ය දුක්ඛ අනාත්ම මේ නෝන මේ ලෝකේ අත්දකින්න පුළුවන් එකක් නෙමෙයි
අනිදුක්ඛනාත්ම අවබෝධ වෙන්න ඕනේ. ඉතින් ඒක අවබෝධ වෙන්න අවසාන කෝපු කෝපඩියට යන්න ඕන. එතකන් අපිට අත්දකින්න තියෙන්නේ නිත්‍ය සුඛාත්ම තමයි. මිච්ඡා දිට්ඨිය දකින්න තියෙන්නේ. සම්මා දිට්ඨිය නෙමෙයි. සම්මා දිට්ඨියට යන්න නම් මිච්ඡා දිට්ඨිය දකින්න වෙනවා. එහෙමයි. මේ මිච්ඡා දිට්ඨිය දකින්න තමයි භාවනා කරන්නේ. කාලගණ්‍ය හැත්තේ කවුරුත් මේක තේරෙන්නේ නැහැ, පිළිගන්නේත් නැහැ, බලන්නේත් නැහැ, උංගකාර කිව්වෙ ඉන්නවා. මේ ඔන්න ඔය නෝන කියන විදිහට ඔයින්න විදිහට ගත්තොත් නම් ස්වාමීන් වහන්සේට වෙස කරයි මේ. වැඩක් නැති දේවල් කර කර ඉන්නේ. ඔය නෝන උතන කරගෙන ඉන්න වැඩක් ඇද්ද යන්නේ? ඒකේ වෙස කර නෙමෙයි, ඒකේ සැපක් ඒක. මේ බුදු කෙනෙක් ගන්න මේක සැපක් විදියට, බුදු කෙනෙක් ගන්න දුකක් විදියට. නැත්තම් මේ ලෝකෙට බණ කියන්නේ නැහැ බුදුවෝ. ඒ නිසා දැන් තේරුම් ගන්න මොකද වෙලා තින්නේ එතකොට? දැන් ස්වාමීන් වහන්සේ දැන් මේ මාර්ගයේ ඉන්න කරන උත්සාහයනේ මම මාර්ගයෙන් එළියට නොයා. ඒක තමයි දැන් ඒ හරහා මොකක් තවන් දින අවබෝධය. එතකොට දැන් ඔය අත්දැකීම හරහා දැන් ඔය කියන ප්‍රකාශනයේ හරහා අනිත් දුක්ඛනාත්ම හරි නිත්‍ය සුඛාත්ම හරි ඕන දෙද දාගන්න එකට. ඒ හරහා තමයි දින අවබෝධය. ඒ කියන්නේ මම මාර්ගයේ ඉන්නවා කියන අවබෝධය තියෙනවා. අවබෝධයක් වෙන විදිහ නැහැ නේද? ධර්මයේ පිළිබඳව තිබෙන අවබෝධය මොකද කියලා අහන්නේ. එහෙමයි. එතන දැන් ඒ කියන්නේ ධර්මයේ අද්දකම සෝතාපට්ටි අංග තුල ඉන්නවා කියන එක. ඔය දැන් උන්තර පොඩ්ඩ සාකච්ඡා කරන්න පුළුවන් මහත්මයටයි අනිත් මේ මහත්මයටයි අනිත් එක මහත්මයෙන් නම් ගිල්ල යන්න. අවසරයි කේශාන් නෝන කතා කරනවද? මහත්ය කතා කරන්න මහත්ය. එහෙමයි. නෝන දැන් මේ ස්වාමීන් වහන්සේ දැන් අපිට දේශනා කරානේ දැන් උතන ඔය නිත්‍ය සුඛ ආත්ම තමයි අත්දකින්න. ස්වාමීන් වහන්සේ දේශනා කරපු ඒවා වැඩක් නැහැ. උතන මහත්ය අත්දැකීම සාකච්ඡා කරන්න. ස්වාමීන් වහන්සේ කියන දේවල් පට්ටපල් බොරු. අවසරයි ස්වාමීන් වහන්සේ. නෑ දැන් එතන අපි කතා කරමු කියන එකටයි මම උත්සාහ කරේ. එහෙමයි මහත්තයා. ඔව් නෝන දැන් එතන අපි අත්දැකීම තයුක්තා විග්‍රහ කරගමුකෝ. මේ අපි ඒක ඔව් දැන් එතන දැක්කා කියලා කියනවනේ නෝන. එහෙමයි. ඔව් එතනකොට අනිත්‍ය දැක්කා කියන එකට තියෙන අත්දැකීම මොකද්ද දැන් ඒක අපි එළියට ගමුකෝ. එහෙම දැන් මට තේරෙන්නේ ඉතින් මම ස්වාමීන් වහන්සේ ඉදිරිපත් කරේ දැන් එතන අර අත්විඳීම තුළ උපදේශ ක්‍රියාත්ම වේවි ක්‍රියාත්මක වේවි මාව ඊළඟ තැනට යොමු කෙරෙව්ව තැන තියෙනවානේ. ඔව් එතනට තමයි මම කිව්වේ වෙනස් වීමක් දැක්ක කියලා ධර්මයේ තුල හිටියා කියලා. ධර්මයේ තුල හිටියා කියන එක තමයි වෙනස් වීම විදිහට අත්දැක්කා කියලා කියන්නේ. එහෙමයි. ධර්මයේ තුල හිටියා කියලා කියන්නේ උපදේශයට අනු උපදේශයට ක්‍රියාත්මක වුණා කියන එක. ඒ කියන්නේ මට එතන උපදේශය ක්‍රියාත්මක වුණා ධර්මතාවය ඒ උපදේශ ටික ක්‍රියාත්මක වෙවි එතන ගියා කියන එක. එතකොට ඒක දිහා මම අර බලන ඉන්නකොටනේ මට අර මේ ධර්ම මාර්ගයේ ඉන්නවා කියලා දැන ගැනීමක් ආවේ. ඒ මොකක ඉන්නකොට ධර්ම මාර්ගයේ ඉන්නවා කියන දැන ගැනීම ආවේ. ඒ එතනේ උපදේශ ක්‍රියාත්මක වෙන තැන ඒ නිකන් එතන මට තියෙනවා පෙනිලා යනවා වගේ එකක්. දැන් එතන නෝන කිව්වනේ උපදේශය එනවා විතරක් නෙමෙයි ඒක ක්‍රියාත්මක වෙනවා කියලා එහෙම කිව්වනේ ඉතින්දලා. එහෙමයි. ඒ එතනද ඔය කියන්නේ? එහෙමයි. එතකොට එනවා විතරක් නෙමෙයි ඒක ක්‍රියාත්මක වෙනවා. එහෙමයි. ක්‍රියාත්මක වෙනවා කියන තැන තමයි නෝන කියන්නේ
ධර්මතාවයේ ක්‍රියාත්මක වෙන තැන. එහෙමයි. එතකොට එතෙන්ට තමයි කිව්වේ අනිත්‍ය කියලා. එහෙමයි. දැන් අපි එතන අපි විග්‍රහ කර ගමු නෝන එතන අත්දකින්නේ මොකද්ද කියන එක. එතකොට අපිට නිට්ටිද අනිත්‍යද කියලා එළියට එයි කියලා හිතෙනවා. මොකද්ද එතන අත්දැකීම? නෝන දැන් ওই ටික ඔක්කොම කිව්වනේ අපි නිකන් කෙටියෙන් ගත්තොත් නැවතත්. එහෙමයි. කම්ම උපදේශය එනවා එනවා විතරක් නෙමෙයි ඒක ක්‍රියාත්මක වෙනවා. ක්‍රියාත්මක වෙන එක අත්දැකීමක් තියෙනවා. එහෙමයි. දැන් එතකොට ඔතෙන්ටනේ නෝන දුන්නේ අනිත්‍ය අත්දැක්ක කියලා. එහෙමයි. හරි. එහෙනම් අපි ඒක අනිත්‍ය අත්දැක්කා කියන එක චුට්ටක් තියලා අපි උත්සාහ කරමු ඒ ආව උපදේශය ඇවිදින් විතරක් නැතුව එතන යමක් කරලා ගියා කියන එකට දැන් ඒක අත්දැකීමේ තියෙන සාක්ෂිතික එළියට ගමු. නෝන දැන් මං නෝනගෙන් මම දැන් අපි දෙන්නම එළියටයි ගන්න හදනේ. නෝනා මේක ඉදිරිපත් කරනවා කියන එකක් නෙවෙයි ඈ නෝන. එහෙම එහෙමයි මහත්තයා. අපි එතන ගන්න බලමු නෝනගේ අත්දැකීම එළියට. එහෙමයි. එහෙමයි. එතකොට මොකද්ද එතන තියෙන අත්දැකීම? දැන් එතනදී දැන් ඔය මම බණ හන්න ඕනේ කියන එකත් එතන පෙනිලා යනවා වගේ වෙනවා. එහෙම ඒ වෙන දැන් උදාහරණ මං ගත්තොත් දැන් එතන එන එක එක උපදෙස් එනවා ඒවා එවිලා යනවන ක්‍රියාත්මක. දැන් මම බණ අහන්න ඕනේ කියනකොට කමට අහන කෙටි වෙන්න ඕනේ කියනකොට මම බණ කියන එක මම වෙලා අන්න එහෙම කෙටි වෙලා නැති වෙලා යනවා. අන්න ඒ වගේ එකක්. ඒක දිහා මම බලාගෙන ඉන්නවා. හරි නෝන දැන් එතන කිව්වනේ මම බණ කියන එක එනවා. ඒක දිහා මම බලන් ඉන්නකොට එතනට මම බනහන්න ඕනේ කියන එකත් එනවා ඒකත් එනවා. ඕක වෙන දිහා මම බලන් ඉන්නවා කියලා. ඔව්. දැන් එතකොට නෝන කිව්වේ ඒකට දැන් අනිත්‍ය කියලා කිව්වා කියලා ගත්තොත් අපිට මෙතන චුට්ටක් හාර ගන්න පුළුවන්. දැන් මං ඉදිරිපත් කරේ එතනට තමයි ඒ කොටසට තමයි ඉදිරිපත් කරන්නේ. එතකොට දැන් එතෙන්ට නම් ඒක අනිත්‍ය කියලා ගත්තේ දැන් එතන සිද්ධ වෙච්ච දේ තමයි තමන් බලාගෙන ඉන්න අවස්ථාවේදී අර එන උපදේශය තමන් ධාරණය කරගෙන තියෙන ප්‍රමාණය සහ ඒ උපදේශය තමන් තුල ධාරණය වෙලා තියෙන தත්ත්වය අනුව භාවනාව කරන්න ඕන මම බණ භාවනා මම ඔහොම එනවා කියලා කියන්නේ. ඔව් ඒකම නෙමෙයි ඒ විදිහට වෙනවා. ඔව් හරි හරි විදිහට එනවා. එතකොට දැන් ඔතන නෝන අපි ඔතන දැන් අපි දකින්නේ අපි ඒක රූපය හදාගන්න නැතුවම උත්සාහ කරමු. ඔතන දකින්නේ මොකද්ද කියලා කියමු. දැන් අපි ඔතන රූපය හදාගත්තොත් නිත්‍ය දකින්නවා කියලා හරියන්නේ නැහැ නේ. එහෙමයි මං එතන දකින්නවා කිය මට පේනවා කියලා මං ඉදිරිපත් කරන්නේ උපදේශ තමයි. උපදේශ ඇවිල්ලා ක්‍රියාත්මක වෙන එක දකින්නවා කියන එක මං කියන්නේ. නෝන දැන් එක උපදේශිකුයි අපි ගත්තේ. එහෙමයි. උපදේශ කියලා කියන්නේ නැතුව එක උපදේශයක් නේ ගත්තේ. ඔව්. ඒ ගත්තු උපදේශය ඇවිදින් විතරක් යන්නේ ඒක උපදේශයට වෙන්න ඕනේද? උපදේශයක් නම් කමටහන සමග ඒකාබද්ධව කෙටි වෙන්න ඕන කියන කාර්ය කරලම යනවා කියලා නේ කියන්නේ. ඒ කියන්නේ ඒක සමහර කියන්නේ ඔක්කොම මට එහෙමම නෙමෙයි මම සමහර ඒවා මට එතන පැහැදිලි නෑ නෝන. දැන් මේ එක තැන නෝන කියපු තැන ඕක විතරයි මං කියන්නේ. එහෙමයි මම බණ අහන්න ඕන කියන එකත් උපදේශයක් විදිහට ඇවිදින් ඒක කමටහනත් එක කෙටි වුණා. ඒක දිහා මම බලන් හිටියා. එහෙමයි. එතකොට ඒක දැන් ඒකේ දැන් එතන අත්දැකීම තියෙනවනේ ඔය කොටසේ විතරක්. එහෙමයි. ඒක අපි කියමුනේ ඒ වගේ සමහර තැන්වල තියෙන්නේ නැති. ඒක අපි පැත්තකට තියමුකෝ. එහෙමයි. දැන් ඔතන තිබුණා කියන තැනනේ දැකපු තැන දැක්කේ මොකද්ද? පළවෙනි දැකීම වගේ එහෙම ගත්තොත් එහෙම නිකන්. ඒ කියන්නේ අයත් මහත්තයා එතන සිද්ධ වෙච්ච දැන් ඔය ගත්තා වගේ උපදේශයක් අරගෙන ඒක වෙච්ච විදිහද?
නෑ ඔය උපදේශේ නෝන අය භාවනාව තුළ අත්දැකීමයි දැන් එළියට ගන්න ඕන. ආ එහෙමයි. ඒ කියන්නේ දැන් උපදේශ කොහොමවත් යන්නේ නැතුව ඔය භාවනාව තුළදී අත්දැකීමයි ගම් කියන්නේ එළියට. ඔව්. දැන් කමතහන මොකද්ද කියලා වගේ එකක් ආවොත් මම බන කියලා ආවොත් අර ඒ වගේ ඒවා නිකන් අර දැන් ඒක කෙටි වේ යුතු කොහම ම වෙනවා අන්න එහෙම ඒක නිකන් එතන වැඩ ගොඩාක් වෙනවා වගේ එකක් තියෙනවා. නෝනා මම දැන් නෝනාට මං කියපු එක තේරුණාද කියලා දැනගත්ත මට තේරුම් නැති නිසායි නැවත කියන්නේ. එහෙමයි. දැන් ඔතන ඔය මම බන කියන එක නෝනා පැහැදිලිව දැක්ක කියනවනේ. ඒක දිහා බලන් හිටිය ක්‍රියාත්මක වෙනවා. අන්න එතන අත්දැකීම කියමු කියලායි කියන්නේ. ඔව්. මම බන කියලා මම ම එහෙම. එතන අත්දැකීමක් කියලා මහත්තයා ඒක ඇතුලේ අත්දැකීමක් මම මේ අත්දැකීම තුල ඕක දකින්නේ. එතන කමතහන අර ඉන්බිල්ට් වෙලා යනවා වගේ. මම මැදිහත් වෙලා මුලට එෑමක් නෑ ඒක. නෝන මැදිහත් වෙන්නේ නැතුව කමතහන ක්‍රියාත්මක වෙනවා. ඔව්. ඔව්. කමතහන ක්‍රියාත්මක වීමේ අත්දැකීමද දැන් එතකොට නෝන ඔය නිකන් කෙටියෙන් කිව්වේ මම බණ අහන්න ඕන මම බණ මම කියලා එහෙම ගියා කියලා. එහෙමයි. එතකොට දැන් ඔතනට නෝන අනිත්‍ය කියන හේතුව මේක නිසා තමයි අනිත්‍ය කිව්වේ කියලා ගත්තොත් අපිට ඒක අනිත්‍යද නිත්‍යද කියලා විග්‍රහ කරගන්න පුළුවන් වෙයි කියලා මට හිතෙනවා. එහෙමයි. මම එතන මං තේරුම් ගන්න තිබිට මං අනිත්‍ය කියලා ඉදිරිපත් කරේ එතන අර ලොකු වෙනස් වෙමින් යන දැන ගැනීම නිසා. එතන තමයි ධර්මය කියන හැඟීමෙන් කිව්වේ අනිත්‍ය අත්දකින්න ඉන්නවා ධර්මය අත්දකින්න ඉන්නවා කියන එක. වෙනස් වෙමින් යනවා කියන දැන ගැනීම නෑ එතන වෙනස් වෙමින් යනවා කියලා දැක්කා. එහෙම එතන යර බලා ඉඳීමක් වගේ එකක් පෙනිලා යනවා වගේනේ වෙන්නේ මට. ඒක පෙනිලා යනවා වගේ මෙහෙම දෙයක් වෙලා ගම්මට ආන කෙටි වෙනවා වගේ ඊ දැකීම තියෙනවා. එහෙමයි. ඒතර ඊ දැකීම තමයි අනිත්‍ය කිව්වේ. ඒ කියන්නේ ඊ දැකීම තුල තියෙන්නේ මේ වෙනස් වීම කියන අර්ථය. එහෙම. දැන් එතන නෝනන්ට දැන් නෝනගේ ධර්ම අවබෝධයත් එක්ක අපි ඔතන දැන් ඔතන නිත්‍යද දකින්න කියලා අපි නිකන් එහෙම ගම්මුක බලන්න. ඔතන ගම්මුක නෑ නෝන මම ප්‍රශ්න අහනවා කියලා හිතන්නේ නේද? නෑ මගේ ප්‍රශ්න එන එක ගන්න එළියට මට දැන් ස්වාමින්වහන්සේ කිව්වහමනේ මම දැන් සම්පූර්ණයෙන් අනිත් පැත්ත හැරෙන්නේ දැන් එතනදී. ඔව් නෑ ඒක තමයි දැන් මට ගන්න ඕන. ඔතනින් ගම්මු දෙන්න එකතු වෙලා ගම්මු එළියට කියලා මම කියන්නේ. අනිත්‍යයි කියන්නේ ඇයි කිව්වනම් ඒක නිත්‍යද කියලා හොයාගන්න පුළුවන්. අනිත්‍යයි කියන්නේ ඇයි කියලා කිව්වනම් දැන් මං මහත්තයා මෙතනදි දැන් කිව්වනේ මම ධර්ම මාර්ගයේ ඉන්නවා කියලා දැනගැනීමක් තියෙනවා කියලා මට. මං ඒක නිත්‍ය විදිහට දකිනවා. ඊට පෙර සිදුවීම් ඔක්කොම ටික මේක නිකන් මම මැදිහත් වුණා වගේ. ඒක මන් නිත්‍ය නිසා ඒකෙන් අර මුලට ගිහිල්ලා සෑම දැනගැනීමකින්ම කමටහනට වෙර දරන්න ඕනේ කමටහනින් කිට වෙන්න ඕනේ ඒ වගේ ක්‍රියාත්මක වෙලා ඒක දිය වුණා. ඊට පෙර දැන් අපිට කතා කරපු නෝන ඔව් දැන් නෝන ඔය කියාගෙන යනකොට දැන් නෝන කියනවනේ ඒක මම නිත්‍ය විදිහට දැක්ක කියලා. එහෙම ඒ නිත්‍ය විදිහට දැක්ක කිව්වේ වචනේ මට අමතක වුණා. මොකද්ද ඒ? ඒ කියන්නේ ධර්ම මාර්ගයේ ඉන්නවා කියන දැනගැනීම. ඉන්නවා කියන. හැබැයි ධර්ම මාර්ගයේ ඉන්නවා කියන ඒක නිත්‍යයි කියලා දකින්න අතන වෙච්ච සිද්ධීන් ටිකනේ. ඔව් එතනට දුන්නු නික මට තේරුණේ අතන වෙච්ච සිද්ධිය දිහා බලාගෙන ඉඳලා මේ නම දුන්නා වගේ. එතකොට එතන සිද්ධීන් දැන් සිද්ධියක් විදිහට අපි කියමුකෝ මම බණ කියන එක දැන් එතන ඊ සිද්ධ වෙන ක්‍රියාවලිය ඔව් ක්‍රියාවලිය දැක්ක කියන්නේ ඊ දැකීම නිට්ටයයිද මං නිකන් ඔබතුමියගෙන් ප්‍රශ්න දැකීම නිට්ටයයි. හැබැයි එතන අපි ඒ විදිහට දැක්කට තියෙන්නේ අනිත්‍යද?
තැන්. ඔබතුමිය දකින්නේ එතන නිත්‍ය නිත්‍ය තමයි. ඒ කියන්නේ ඒක දකින්නවා කියලා කියන්නේ මම් බනහාරී ඒ වචන ටික දකින්නවා කියන්නේ නිත්‍යයිනේ. තිබුණු නිසා පෙනුනා කියනවනේ. එතකොට නිත්‍යයිනේ නෝන. ඔව් එහෙම කිව්වොත් දෙයක් පේන්න නම් දෙයක් තියෙන්න ඕනේ තියෙන දේ නිත්‍යයි එතකොට නේද? එතකොට තියෙන දේ දැක්කේ නිත්‍යයි කියලා. හැබැයි එතන ඇත්තටම නිත්‍ය දෙයක් තියෙනවද? ඇත්තටම නිත්‍ය දෙයක් නැද්ද? ඒ කියන්නේ එතන එතනම නැති. එතකොට එතනද ඔය අවබෝධය තියෙන්නේ? අවබෝධය තියෙන්න ඕනේ කියලා මං අහන්නේ. දැන් ඒ කියන්නේ මං දැන් ඔන්න මට එතන එතන වෙච්ච දේ දිහා බලාගෙන හිටියා මං දැන් ස්වාමීන් වහන්සේ කිව්වා වගේ නිත්‍ය නෙමෙයි අනිත්‍ය නෙමෙයි නිත්‍යයි දැක්කේ. ඒක දැක්ක නිසා ඒක එහෙනම් අවබෝධ වෙන්න ඕන කියන එක නේද වෙන්න ඕන. ඔව් නිත්‍ය නිත්‍ය විදිහට දැක්කා. හැබැයි දැක්කේ නිත්‍ය විදිහට දැකපු එකයි ප්‍රශ්නේ. ඔව් දැන් තියෙන්නේ වෙනස් වීමක් විතරයිනේ. එන්නේ මම දැන්ක ඒ දැන් අතනදී ඔය තව එකක් මට දැන් මෙතනදී මේ පොඩ්ඩක් ප්‍රකට වුණා. එතන නිත්‍යයික නිත්‍ය විදිහට දැක්කට එතන වෙනස් වීමක් තියෙන නිසා ඒ වෙනස් වීමට අපි දුන් වෙනස් වීම අපිට වෙනස් වීම දකින්න විදියක් නැහැ නේද? වෙනස් වීමත් දැන් වෙනස් වෙනවා කියලා කියන්නේ වෙනස් වෙනවානේ. ඒක දකින්න දෙයක් නැහැ නේ. හැබැයි අපි එතන නිත්‍යයි කියලා අපි දකිනවා. හැබැයි ඇත්තටම එතන නිත්‍යයි කියලා දැක්කට එතන අනිත්‍ය කියන බව අවබෝධ වුණාද කියලයි මං එකන් එතන දැන් තියෙන අනිත්‍යද නිත්‍ය විදියට දැක්කේ. එහෙම නැත්නම් ඔතන ඔය පොයින්ට් එක අවබෝධුන්නේ නැහැ මහත්තයා. දැන් මං ඉදිරිපත් කරේ. ඔව් නෑ දැන් අපි කවටවත් දැන් ඔතනින් ඇවිදින්නේ නැහැ දැන්. නෑ. ඒ මහත්තයෙක් මතු කරපේක හොඳයි ඔතන. දැන් චුට්ටක් මටත් ක්ලියර් වුණා ඒතර. දැන් මහත්තයා මං ඉදිරිපත් කරාට සම්පූර්ණ වෙනස් එකක් ඔතන ඉදිරිපත් දැන් මතුන්නේ. දැන් මට තේරෙනවා දැන් ස්වාමීන් වහන්සේ කියේ දුක් වෙනස් වීම අවබෝධ වෙන්න ඕනේ කියලානේ. ඔව් ඒ මත ඉඳගෙන තමා දැන් අපි කතා කරන්නේ කොච්චර වුණත් ඇතුළත ඕක වැඩ කරනවානේ අපි කොච්චර අයින් ඉන්න නැතුවත් බැහැනේ. ඇත්ත ඇත්ත. දැන් මහත්තයා ඇහුවානේ මං අරක දැක්ක දේ පෙනිලා ගිය දේට පේන්න නම් දෙයක් තියෙන්න ඕනේ කියලා. ඔව් එතකොට නිත්‍ය දේ දකින්නේ. ඔව් එතකොට නිත්‍ය දේ තමයි දකින්නේ. ඉතින් පේන්න නම් කියන්නේ අනිත්‍යයන් නම් දකින්න බෑනේ. අන්න නෝන නියම වචනේ ආවා. අනිත්‍යයක් නම් දකින්න බෑ. දකින්නේ මෙතන තියෙන එක. හැබැයි තියෙන එක දැක්කා වුණාට තියෙන දෙයක් නෑ මෙතන. අවබෝධ වෙන්න ඕනේ ඒහරහා අරක අවබෝධයක් විතරයි. අනිත් එක දකින්න පුළුවන් දෙයක් නෙමෙයි. තියෙනවා කියලා දැක්කට ඇත්තට මෙතන තියෙන දෙයක් නෑ කියන එකයි අවබෝධ වෙන්න ඕන නේද? ඒ වගේ දැන් මහත්තය අහනකොට සුට්ටක් එතන පැහැදිලි වුණා. නිත්‍ය නෙමෙයි අනිත්‍ය දැක්ක ඒහරහා අනිත්‍යහරහා නිත්‍ය අවබෝධ විය යුතු දෙයක් කියන එක නේද? ඔකේ අන්නාන්සේගෙන් නිරදුනේ එහෙම. හැබැයි උතන නෝනට දැන් එනවද? ඉතන ඇත්තට මේක දැක්කට නෝනගේ අත්දැකීමට ගිහින් බලන්නකෝ. ඇත්තට මේක දැක්කට ඇත්තටම තියෙනවද එහෙම එකක්? නෑ මට දැක්කා කිව්වත් නිත්‍යයිනි නෝන. එහෙම ඇත්තටම ගියත් එතන දැක්කපු දෙයක් කියන්නේ පෙනුණු දෙයක් තිබුණානේ මට. එතකොට නිත්‍යයි ඒක. එතන නිත්‍යයිනේ. එතකොට නමුත් නිත්‍ය දෙයක් තිබුණද එතන? නෝන දැකගෙන ගියා. එතකොට එතන නිත්‍ය දෙයක් තිබුණා කියලා නෝන වචන ඉදිරිපත් කරාට ඉතින් තියෙනවද නිත්‍ය දෙයක් කියලා මම මේ නැවත ඉතරමයි අහන්නේ. නෑ එතන මං එතන තමයි මං අවබෝධයෙන් මට තිබුණේ නෑ කියලා අවබෝධනි වෙන්නේ කියලා මට දැන් තේරෙන්නේ. ඔව් මං හිතානිටේ ධර්මයේ දකින්න තැන කියලානේ උදේවැය දකින්න තැන එතන තමයි කියන අවබෝධය තමයි මට තිබුණේ. ඔව් ඒ වුණාට මට දැන් මට මේක ඒ පැහැදිලි අවබෝධය දැන් මට දැන් ඔක්කොම අප්ඩේට් කියන්නේ එහෙම නෝනාගේ අත්දැකීම පැටලෙන්න දෙයක් අපි කතා කරේ නෑ නෝනායි. අපි කොහොමත් අපි අර හිතාගෙන හිටපු එකේ තිබුණු
තත්වය මොකද්ද කියන එක විග්‍රහයකටයි ගියේ නැතු නෝන ඒක එතනදී මොකොත් ඒක අත්දැකීම් පිටපත ගැටලුවක් මෙතෙන්දි වෙලා නැහැ. ඒ අත්දැකීමෙන් එහා විය යුතු අවබෝධයයි අපි මං හිතන්නේ අපි කතා කරේ. හරිද වැරදිද දන්නේ නැහැ. අපිට තේරෙන්නේ නැහැ. නෑ මහත්ත දැන් මං ඉදිරිපත් කරේ දැන් මම මේ මට අවබෝධය කියලා මං ඉදිරිපත් කර දේ දැන් මං සම්පූර්ණයෙන් අනිත් පැත්තනේ දැන් සාකච්ඡාවේදී දැන් ස්වාමීන් වහන්සේට සාකච්ඡා කරනකොට ඉදිරිපත් උනේ මට සම්පූර්ණ අනිත් පැත්තක් එතකොට නේද? ඔව්. ඒකයි මං කියන්නේ අපි නිකන් කොච්චර පටලවනවද කියලා. ඔව්. එතකොට දැන් ස්වාමීන් වහන්සේ අපිට ඕකට උපදේශයක් දෙයි නෝන දැන් ඔතන අර නෝන ස්වාමීන් වහන්සේ අවසරයි ස්වාමීන් වහන්සේ අර දුක කියලා දැන් අපිට අර බාහිර උදාහරණකුත් අරන් කිව්වනේ දැන් නෝන ඔතන දුක දැක්ක කියන තැනත් අපි එහෙම චුට්ටක් කතා කරමු ස්වාමීන් වහන්සේ මේක අපිට විග්‍රහ කරලා දෙන්න තේ අපේ වැරදිත්තන් මොනවද කියලා එහෙමයි එතෙක් දුක කියන තැනට නෝන මොකක් හරි කිව්ව නේද කොතනද කියලා මම එතන කිව්වේ මේ විදර්ශනාව හරි වෙහෙසයි කියලා තේරුණා කියලානේ මහත්තයා මම කොට විදර්ශනාව වෙහෙසයි කියලා කියන්නේ ඒ කියන්නේ මේ විද මාර්ගයේම වෙහෙසයි කියන එකනේ එහෙම කොට මේ කියන්නේ මම ඒ වෙහෙස කරව එතන එක අත්දකින්න හිටියොත් මට මාර්ගේ ඉන්න පුළුවන් මාර්ගයෙන් එළියට ගියොත් මට වෙහෙසක් නැහැ. ඒතකොට ලේසි. මට එක්වා යාලේ යනවා. එහෙම නැත්නම් සමතේට යනවා. මට සතිය පවත්තන්න ඕනේ නැහැ. අර ඇතුලේ ඉන්න මං සතිය පවත්තන්න ඕනේ, වීර්ය වඩන්න ඕනේ. ඒකයි මට වෙහෙස. ඒතකොට නෝන එතන දැන් වෙහෙසයි කියනවා. බාහිරයට මොනව හරි දෙයකට ගියොත් ඒක සැපයි කියලා කියනවා. කියමුකෝ අපි නිකන් වචන විදිහට. එහෙමයි. හරි. එතකොට නෝන ඔතන ඇත්තටම දැන් භාවනාව දැන් ඔතන දුකයි කියන්නේ කෝකටද එතකොට මං දුක ඒ වෙහෙසට තමයි මං දුක කියන එක කිව්වේ මේ වෙනස් වීමත් එක්ක මාත් යන්න ඕනේනේ මට තේරුණ විදිහට මගේ අත්දැකීම් විදිහ මම ඉදිරිපත් කරපු විදිහට දැන් අතන උපදේශ එනවා ක්‍රියාත්මක කරනවා එතන වෙන දේ දැනීම් දැනගැනීම් වෙනස් වීම එකමයි යන්න ඕනේ එතන නෝන එතන වෙහෙසයිනේ ඒ කියන්නේ එතනේ දැන ගැනීම දිහා බලාගෙන ඉන්න එක වෙහෙසයි එහෙමයි එතකොට නෝන එතෙන්ට තමා දුන්නේ දුකයි කියලා එහෙම දැන් අත්තන වෙනස් ඔව් එහෙම අපි කෙටියෙන් ගමු නෝන එහෙමයි එතකොට නෝන නමුත් නෝන කියනවා මේකෙන් එළියට ඇවිදින් බාහිරේ වෙන දැන ගැනීම එක පහසුයි ලේසි කියලා වගේනේ එහෙම එතකොට හිතන්නෝ සතිය ඕනේ නැහැ එතකොට හරි සතිය ඕනේ නැහැ නේ එතකොට නෝන දැන් ඔතන දැන් අතන වෙහෙසයි මෙතන වෙහෙස නැහැ කියලා අපි ওই දෙපැත්ත ගමුකෝ එහෙමයි හරි එතකොට දැන් නෝන වෙහෙසේකට තමයි දුකයි කියන්නේ එහෙමයි එතකොට ඇත්තටම දුක තියෙන්නේ යමක් නොකර ඉන්න තැනද කරන තැනද ඇත්තටම දුක තියෙන්නේ යමක් නොකර ඉන්න තැන දැන් එතන නොකර ඉන්න තැන පොඩ පොඩ යමක් නොකර ඉන්න ගන්න උත්සාහය තුලද දුක තියෙන්නේ යමක් කරන්න යන තැනද දුක තියෙන්නේ දුක තියෙන්නේ යමක් කරන්න යන තැන හැබැයි දැන් ওই දෙකෙන් හරි අපි දැන් කෙටි කරගමු නෝන එහෙම ඔය දෙකෙන් යමක් කරන්න යන්නේ කොතනද? ඒක තමයි ප්‍රශ්නේ වත්තේ. යමක් කරන්න දැන් අතන මං දුක විහිසයි කියන අතන නෝන මොකොත් නොකර ඉඳ ගන්න උත්සාහයෙන් තියෙන්නේ එතන. ඔව් නොකර ඉඳ ගන්න නොකර ඉඳ ගන්න උත්සාහය හරහා නොකර ඉන්න එකද දුක උත්සාහයකින් තොරව කරන එකද දුක? අන්නේ එතන හත්යා හරිම පැටලවිලි ගැඹුරුයි. දැන් මම ඉදිරිපත් කරන තැන මම වෙහෙසයි කියන තැන මම මොකුත් කරන්නේ නැහැ. බලාගෙන ඉන්නේ. හැබැයි එතකොට එතනනේ නෝන දුකයි කියන්නේ. එහෙමයි. ඉතින් බලාගෙන ඉන්න තැන දුකක් තියෙනවද? එතන මට ඒක තමයි එතන මට තියෙන දුක අර වෙනස් වෙන එකට මම සතිමත් වෙලා උපදේශ ක්‍රියාත්මක වෙනවද නැද්ද පරීක්ෂාවෙන් ඉඳ කරන උත්සාහය තමයි මට දැනෙන්නේ. ඒ උත්සාහය දුකයි කියලා දැනෙනවා. හැබැයි
මුකුත් නොකර එක එක දැනගැනීමේන එක දුක නෙමෙයි. ඇත්තටම දුක නම් ඒක නට දැනෙන්නේ ඒක දුක නෙමෙයි. මගේ උඩ සතිමත් වෙන්න ඕනේ මේ සතිමත් වෙන එකයි දුක. නෝන දැන් අපි දැන් අපි මෙතන මේ පැත්ත හොයාගන්නනේ දෙන්නම එකතු වෙලා උත්සාහ කරන්නේ නේද? නෝන උදේ බැරදියට හිතුවා කියලා නෙවෙයිනේ. නෑ නෑ එහෙමයි මහත්තයා. ලෙහර ගන්නවා. අවසරයි සාරත් මහත්තයා විනාඩියකට මහත්තයෙ මේ විදිහට ප්‍රශ්නයක් අහන්නම් එතනදී සාරත් මහත්තයා කතා කරන්න මේ මම මෙතන දැන් මහත්මියගේ අතින් එතන කියවුණා සතිමත්ව මම මේ විදිහට කරන්න යන එක තමයි දුක. මහත්මිය එතන කරන්න යෑමක් නෑ බලහින්දීමක් වගේ තියෙන හැබැයි බලාන ඉන්න මං සතියෙන් ඉන්න ඕනේ සතිය ඉවතට ගන්න බෑ වගේ අර සුපරි අර කවුද පරීක්ෂකයා ඉන්නවා වගේ මගේ උපදෙස් ටික හරියට එතන ක්‍රියාත්මක වෙනවද කියන එක මං දැනුවත් වෙන්න ඕනේ මෙතන. එතන බලාගෙන ඉඳීමක්ද කියලා ආයිමත් හවුවද? ඔව් මං ඉතින් බලාගෙන ඉන්නේ නැත්තම් මං කමටහනට අනුගත වෙන්න වෙරද දැන් සෑම දැන ගැනීමකින්ම කමටහනට අනුගත වෙන්න වෙරදැරීමක් හරි මුලට යාමක් හරි සිද්ධ වෙනවා බලාගෙන ඉන්න එකෙන් එළියට ගියාම. ඒ කියන්නේ දැන ගැනීමක් ආපුවම අතන එක ඉන් බිල්ට් එක යනවා වෙන කෙනෙක් කරන එකක් විදිහටම යනවා ඒ වටික මම බලන් ඉන්නවා. ඒනට බලාගෙන ඉඳීම වෙනසක් මම බලන් ඉන්න ඕනේ ඒක හරියට වෙනවද කියලා. ඉතින් දැන් ඕක ඉන්බිල්ට් කියලා කිව්වා. කමටහන ඉන්බිල්ට් කියලා කිව්වා. වෙන එක්කෙනෙක් කරනවා වගේ මම බලාගෙන ඉන්නවා. නමුත් මම බලාගෙන ඉන්න ඕනේ ඒක හරියට කරනවාද කියලා. ඔව් අර ඒක මට එතන තියෙන පැහැදිලි භාවයක්. මට මෙහෙස කර එක මට දැනුණා භාවනාවේ. නමුත් මට ඒකෙ තේරෙන්නේ නැහැ. මොකක් හරි පැටලවිල්ලක් තියෙනවා එතන. එතන සතිමත් කියන එකයි එතන මොකක් හරි එතන පැටලවිල්ලක් තියෙනවා කියලා තියෙනවා. උයි ඒ වෙන දේ ගැන කමට වචන දැන් වෙන දේ මොකද්ද වෙන්නේ ඒකට අර්ථ වර්ථකතන දීලා ඔක්කොම කරන්න බලාපොරොත්තුවක් තියෙනව නේද එතන? දැන් වෙන දේ අපිට මොකද වෙන විදිහට යනවා ඒක වෙන්නේ නැත් වෙනකොට අපි ඒකට නමක් දීලා එළියට හරි ආපුවම අයිත් ඇතුළට යනවනේ අපි. එතන වෙන දේ බලන් ඉන්නකොටත් මහත්මියගේ අර එතන නම දීලා ඔක්කොම කෙරිලා නේද? නෑ වෙන දේ බලාගෙන ඉන්නකොට මගේ වැදගත් වීමක් නෑ කමටහන ගැනීමක් නෑ කමටහන ඉන් බිල්ට් ඒක අර ක්‍රියාත්මක වීමක් විතරයි තන. අර දැන් මම දැනගත්තනේ අර ධර්ම මාර්ගේ ඉන්නවා කියලා. එතකොට මං ආයේ ක්‍රියාත්මක වුණා මුලට යන්න ඕනේ කමටහන ගන්න අර දැන් ඒ කමටහනෙන් කෙටි වෙන්න ඕනේ ඒ උපදෙස් හරහා ඒක දිය කරා දිය වුණා. අර ඊට ඉස්සෙල්ල වෙච්ච එකක් කියන්නේ ඊට ඉස්සෙල්ල දැන් වෙන තැන දැන් ඉස්සෙල්ල මේකට කලින් දැන් මම අර සර් වගේ සතියෙන් සර් එහෙම වුණානේ මට සර් දැනගත්තාම එතනින් දැන් ඔන්න එතනට යනවනේ දැන් සර් වුණාම වෙනත් දැනගැනීම වෙනත් දැනගැනීමක් නම් කමටහනෙන් එකපාරකට කෙටි විය යුතුයි කමටහන මොකද්ද මම බන අන්න ඔහොම වැල එතකොට උපදෙස් ටික යනවා වැලට. ඒ ටික මහත්මිය කියන්නේ මහත්මිය කරන්නේ ඒකේ ඉබේම එනවා කියලා. ඔව් ඒක දිහා තමයි මම බලාගෙන ඉන්නේ. හැබැයි ඒක හරියට වෙනවද නැද්ද බලාගෙන ඉන්න එක තමයි වෙහෙස තියෙන්නේ. ඒකට මම හැබැයි එතන පටලවගෙන වෙහෙස වෙන්න මං කියන්නේ මං කරනවා වගේ එකක්. එතකොට මං එතෙන්ට දාන්න යනවා නේද මහත්මයා. දැන් ඔය ඔක්කොම වචන ටික ඔක්කොම එනවා මන් දන්නේ මට තේරෙන විදිහට එතනදී ඉන්නකොට ඒ වෙන දෙයට ඔක්කොම වචන ටිකයි ඔක්කොම එතන ගත්තොතින් ඔය වෙලාවේදී ඒ වචන ටික සංස්කරණය කරලා ඒකට මේකයි මොකද මුලට යන්න ඕනේ මේ ඒ විදි ඔක්කොම ඒ ටික එතෙන්ට ගන්න කොච්චර වැඩ කොටසක් සිදු වෙනවද? ඔව් ඒ ඉතින් ඒව දැනගැනීම ඒවත් දැනගැනීම තමයි. හැබැයි මම ඒවට යන්නේ මොනවත් කරන්න මැදිහත් වෙන්නේ නැහැ. මම මැදිහත් වෙන්නේ අර ඒක අර ධර්ම මාර්ගයේ ඉන්නවා හරි මොකක් හරි දැනගත්ත එකට තමයි මම මැදිහත් වෙන්නේ. නෑ දැන් කත් සතිය කියන්නේ ඒක දැන ගැනීමක් ඒක දැන ගැනීමක් ඒක නම් මුලට යන්න ඕනේ මුලට ඒ ඔක්කොම හදන්න ගොඩක් වැඩ කොටසක් යනවනේ. ඔව් ඒක දිහා තමයි ඒ දැන ඒවත් දැන ගැනීම විදිහට යනවා එතන.
හදනවා කියන එකක් මට තේරෙන්නේ නැහැ. ඒ කියන්නේ සංස්කරණයක් ලියවෙනවද කියවෙනවද ඇයෙනවද එහෙම මට තේරෙන්නේ නැහැ මහත්මිය. මේවා දැන ගැනීම විදිහට යනවා කියලා මට තේරෙන්නේ. ඔව් දැන ගැනීමක් එන්න නම් ඒ ටික පාස් කරගෙන එතෙන්ට එන්න එපා. වචනෙට නමක් දීලා නමට ඒක අර්ථයට ගිහිල්ලා ඒ ටික මේක මොකද මේක මුලට යන්න ඕනේ අගට යන්න නෙමෙයි ඒ ඔක්කොම බෙදිලා හදාගෙන හදන්නේ කවුද? ඔව් ඉතින් ඒ උපදේශය එනවා. එතන උපදේශය දැනගැනීම යනවා. ඔද අපි ඒක උපදේශය මම දැන මට තේරෙන්නේ අපි උපදේශය කියලා එතන වැඩ කෙරෙනවා. නමුත් ඒ වැඩ කරනකොට එතන සංස්කරණය ගොඩාක් සිදු වෙනවා නේද එතනදී. ඔය ඔක්කොම ගත්තම ඒක ඔව් වැඩිනේ මාත්මේ ආය කතා කරන මාත්මේ කියාර කලින් ඉදිරියට අධ්‍යයනය කිව්වද නේද ස්වාමීන් වහන්සේ? ඔය මාත්මේ දැන් කතා කරන්නේ අපව තමන් ඉදිරියට කිරු අධ්‍යයීම මත ඉඳගෙන කම්මේ මානසිකාරතුලින්දේ. ආ එහෙමද ස්වාමීන් වහන්ස? ඕකේ අවසරයි ස්වාමීන් වහන්සේ. මේ වෙනෝනේ අර වෙනෝනේ කියලා කියන්නේ එතන ඕක කමනා සුද්ධ වෙනාට ඕන මහත්මිය ඕක දැන් අපව අර පුතා අනුගත වෙනකම ඔය තත්වේ තවන් ක්‍රියාත්මක වෙනවා. මොකද ප්‍රවේසම් වෙන්න ඕනේ මහත්මිය. එහෙමයි ස්වාමීන් වහන්ස. මට ඒකේ නිත්‍ය පැත්ත පේන්නේ එතනදී. ඔව් නිත්‍ය පැත්ත පේන එක හරියි. නිත්‍ය පැත්ත පේන එක දැන් මෙතන මේ සාකච්ඡාවේදී ඒක දමුත් ඒක දැන් සාකච්ඡාවක් පටලවනවා. වුණොත් පටලවා ගන්නවා. එහෙමයි ස්වාමීනි. ඒ කියන්නේ දැන් උතන මේ තමන්ගේ එතන ගිය මානසිකාර්ථික තමයි මහත්මිය නවතර ඉදිරිපත් කරන්නේ. එතන මේ වගේ දේවල් වෙනව නේද? මේ විදියට වෙනව නේද? එතන මේක හදලා දෙනව නේද කියලා. අන්නේ ටික. ඕකේ. ඕ වැටෙනවා ස්වාමීනි. තේරෙනවා. ඕ. ඒක නිසා ඔය සාකච්ඡා පටලන ඔය සාකච්ඡා ඔය දීවිත්. තේරෙනවා ස්වාමීනි. අවසරයි ස්වාමීනි. තව විනාඩියක් අර නෝනගේ එක ඉවර කරගන්න. නෝනා දැන් නෝනා දැන් එතන වෙහෙසයි කියනවනේ. එහෙමයි. වෙහෙසයි කියන්නේ නොකර ඉඳගත්තු වෙහ නොකර ඉඳගත් ව්‍යායාමීනේ වෙහෙසයි කියන්නේ. යමක් නොකර තමයි ඉන්නේ. හැබැයි හරි නොකර ඉන්න නොකර ඉන්නේ. ඒක දැක දැක ඉන්න. ඔව් හැබැයි මට අහක දැන් නිකන් භෞතික උදාහරණයක් විදියට කිව්වොත් යමක් වෙන දිහා මං ඇහැ ආකට ගත්තොත් ඒක හරියට වෙන්නේ නැහැ. ඒ නිසා මං ඇහැ ගහගෙන ඉන්න ඕනේ කියලා අපි කියන්නේ. හරි ඇහැ ගහගෙන ඉන්න ඕනේ කියලා වෙහෙසනේ වීර්යනේ කරන්නේ. ඔව් හරි. එතකොට ඒ වීර්ය කරන එක කරනකොට වෙහෙසයි කියලා කියන එක දුකයි කියන. දැන් නෝනා කියන හැටියට. ඔව්. හැබැයි නෝනා දැන් අපිට දැන් ඉඳගෙන ඉන්නවා. ඔව් දැන් මොනෝhari අපි දැනගැනීමක් ඇවිදින් අපි උයන්නා. හරි මොනෝhari දැනගැනීමක් ඇවිදින් එතනින් නැගිටලා පුටු වයින් කරලා ඊතනද වැඩපිළිවෙලක දුක තියෙන්නේ නැත්නම් ඉඳගෙන ඉන්නවා කියන එක හරහා වෙනත් දෙයක් දැනගන්න එක නතර කරලා ඉඳගෙන ඉන්නවම කියන එකද පහසු එහෙම නැත්නම් සුඛ එහෙම නැත්නම් අර අර මොනෝhari කරන්න යන්නේ සම්මුතිය තුල නෙවෙයි මං අහන්නේ. සම්මුතිය තුල නම් අපි උයන්න යන එක අපි කැමැත්තෙන් යනවනේ. එතන දුක නැහැ කියලා නේ කියන්නේ. ඔව්. ඇත්තටම දුක නැත්තේ ඉඳගෙන ඉන්න තියෙනවා නන්ද. එහෙම නැත්නම් මොන හරි දෙයක් කරන්න යනවා. වැඩ වැඩි. ඔව්. මහත්යගේ සම්මුතිය තුල නම් ඇත්තටම දැන් ඉඳගෙන ඉන්න එක සැපක් නේ. හැබැයි මහත්යා කිව්වනේ සම්මුතිය තුල නෙමෙයි අහන්නේ කියලා. ඔව්. සම්මුතිය තුල නෙමෙයි අහන්නේ නම් අපි ඉඳගෙන සැපක් කියලා ගන්නතර නිත්‍ය නේද? නෑ නෑ ඉන්නකො සම්මුතිය තුල නෝන ඇත්තටම කැමති ඉඳගෙන ඉඳ නැත්තම් රසට උයලා කන්නද? තුල කැමති රසට උයලා කන්න. එතකොට නේද? එතකොට එන රසට උයලා කන්න නම් ඉඳගෙන ඉඳලා පුළුවන්ද? එතකොට මහන්සි වෙන්න ඕනේ. මහන්සි වෙන්න. එතකොට මහන්සියටද උයලා කන්නද කැමති? එහෙම නැත්තම් තමන් මෙහෙම ඉඳගෙන ඉන්නකොටම අපිට කටර යමක් වැටලා නැත්නම් බඩ ගිනියෙන් නැතුව ඔහොම ඉන්න එකද ලේසි නැත්නම් උයාගෙන රසට උයලා බෙදා හදාගෙන මේතෙට ගිහින් කාලා පිඟන් හොදලා ඒ ටික කැම. ඒ කියන්නේ තමන්ට රසට කන්න නම් මහන්සි වෙන්න ඕනේ නේද? මහන්සි වෙනවනේ. මහන්සි වෙලාගෙන උයාගෙන කන්න දන්නේ. ඇත්තටම එතකොට දුක් විඳින්නේ මොකද? ඒකට සල්ලි ඕනේ. එහෙම නැත්නම් උයන්න යන්න ඕනේ, ගින්දර කන්න ඕනේ, කපන්න ඕනේ, අත කපා ගන්න ඕනේ.
වතුර අල්ලන්න ඕනේ සීතලද රසනේද ඒක මොනවා හරි ඒ ඉතී තැන්වලද දුක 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 කියන්නේ එහෙම නැත්නම් සද්දම නැතුව ඉඳලා ඉන්න එකද දුක තියෙන්නේ එහෙම බලනකොට දුක තියෙන්නේ සද්දම නැතුව ඉන්න එකේනේ නෑ නෝනට වැරදුනා නෑ නෑ දැන් මහත්යක් වි අපි දුක් විඳගෙන ගිහිල්ලා උයලා කන්නේ සැප හොයන්නනේ සැප හොයන්න හැබැයි විඳින්න කැමති සැප හොයන්න කියලා කරන්නේ මොකද්ද කරන්නේ දුක හරි එතකොට නම් දුක තියෙන්නේ නැගිටලා ගිහින් උයන්නේ කේද ඉඳගෙන ඉන්නේ කේද දුක තියෙන්නේ නැගිටලා ගිහින් උයන්නේ කේ එතන එහෙනම් මෙතන දැන් මෙතන වෙහෙසයි තමයි ඉඳගෙන ඉන්න වෙහෙසයි තමයි ඔව් ඉඳගෙන ඉන්න ගන්න වීර්ය මොකද උයන්නෙත් නැතු කන්නෙත් නැතු මොන හරි කරලා ඒ නොගිහින් ඉන්න ගන්න වීර්ය දුකයි හැබැයි ඊයේ දුක වගේද අර අර කරන දුක स्मृत හරි එතකොට මෙතන නෝන දැන් මෙතන අපි දැන් ධර්මයේ තුලදී ව්‍යායාම වෙහෙස වීරය කරන්නේ මේක දිහා බලාගෙන ඉඳ ගත්ත තමන් අතුලට දාගත්තු දෙයක් වෙහෙස කරලා ඒක දකින්න එක එහෙම දකින්න එකට ගන්න වීරය අරහා ඒක දිහා බලාගෙන ඉන්න එක දුකද දකින්නේ එහෙම නැත්නම් අර තමන් බලාගෙන ඉන්න එකද එතන අත්දකින්නේ මං අත්දකින්නේ බලාගෙන ඉන්න එක දුක නෙමෙයි අත්දකින්න එක බලාගෙන ඉන්නකොට යම් දැනගැනීමක් ආව නම් මොකද වෙන්නේ නෝන එතකොට යම් ඒක තමයි අයින් වෙන්න ඕන හරි නැකිටින්න ඕන කියලා දැනගැනීමක් ආව නම් ඔව් එතකොට ඒකත් දැනගැනීමක් කියලා අර රවුම යන එක මම මෙතන ඉදිරිපත් කරේ ඔව් නෑ ඒක හරි හැබැයි නෝන අර වෙහෙස කර භාවය මුල් කරගෙන නෝන වෙනත් දැනගැනීමක් ඇවිදින් නැගිටින්න ඕන කියලා ගියොත් ඒ අර නැගිටලා බාහිරේ තියෙන සියලු දැනගැනීම් වලට යන්න යනව නේද? එතන තමයි ලොකුම දුක තියෙන්නේ එතකොට නේද? එතකොට ඒකම නෝන එතකොට ඊ ලොකුම දුක තියෙන්නේ එතන. හැබැයි මෙතන බලාගෙන ඉන්න ගත්තු වෙහෙසක් උනාට ඒ තුල ලැබෙන ප්‍රතිඵලය අර එතන වෙහෙස විඳින්නේ හොඳ ප්‍රතිඵලයක් ගන්න. අත්ෙන් අනිත්යෙන්ම අපි දුක් විඳ ප්‍රතිපලේ හොඳයි කිව්වට ඒකේ අන්තිමට ඒක හිස් ඒක ප්‍රතිපලයක් හොඳ නෑ මේක වෙහෙස දරුවක් කමන්නේ හොඳ ප්‍රතිපලයක් එනවා නේද ඔව් ඒකට නෝන අර ඉස්සල්ලා ඉදිරිපත් කරපු එකේ හැටියට මට තේරෙන මට්ටමින් නෝන අපි ඒ විදිහට ඔතන තමන් භාවනාවට යොමු වෙලා අධ්‍යක්ීමකට ඒ ගිහින් කොට්ටු කරගන්නක බලාගෙන ඉන්නවා කියන එක නේද යම සිද්ධ වෙන දේ තියා බලාගෙන ඉන්න එක දුකයි කියන එක නෝනගෙන් කියවිච්ච එකද එම නැත්නම් අනිතද දුක කියන එක තමයි මං චුට්ටක් එළියට ගන්න උත්සාහ කරේ. කාලේ ජීෙන් තියෙන හින්දා නෝනා ස්වාමීන් වහන්සේගෙන් අපි අවසර ඉල්ලමු නේද? එමයි මට එක තියෙනවා පැටලෙවිලක් මහත්තයා. එමයි නෝ. මොකද කියන්නේ? ස්වාමීන් වහන්සේ දැන් මගේ නොයේ නෝනායි දෙන්න එකතු වෙලා ඒ නෝනගේ අත්දැකීම අපේ කෙලෙස් මට්ටමට යම් තරමකට ගත්තා කියලා තේරෙනවා. ඉතින් හැබැයි මම අපිට विस्तर करना पत्र अनित
අනිත්‍ය දැක්ක අනිත්‍ය බලාගෙන ඉන්න කරපු උත්සාහය තමයි වෙහෙස කිව්වට එතන ඇත්තටම වෙහෙසක් තියෙනවා. එනකොට මට තේරෙන්නේ නෑ ඒක එතන මේ වෙනස් වීම නිසා තියෙන දුකද කියන එක තේරෙන්නේ නෑ. මොකක්ද තියෙන පැටලිල්ල? දැන් පැටලිල්ලක දැන් මම හිතාගෙන හිටියේ මම මේ අනිත්‍ය දුක්ඛනාත්ම දැක්ක කියලා. දැන් ඒක සම්පූර්ණ නිත්‍ය සුඛ ආත්මපත්තට හැරුණානේ. එතකොට මට තේරුණා දැන් ඔබ වහන්සේ කියනකොට ඒක මහත්යත් එක සාකච්ඡා කරනකොටත් අර පෙනෙන්න නම් දෙයක් තියෙන්න ඕනේ වගේ වාරා. නමුත් මට එතන අර උපදේශවලට අනුගත වෙලා භාවනාව සිද්ධ වුණා කියන එකෙත් සැකයක් නෑ වගේ. උපදේශවලට භාවනා අනුගත වෙලා භාවනා සිද්ධ වෙලා සැකයක් නැත්නම් ඉතින් අනිත්‍යව ගැන මොකටද හොයන්නේ? එහෙම ආවම නිර්වචන හරහා යනවා. ඒතර ස්වාමීන් වහන්සේ දුක කියලා දැන් මේකයි දාගෙන ඉන්නේ ඒක දකින්න. උපදේශ වලට අනුගත වෙලා භාවනා සිද්ධ වුණයි කියන එකේ තියෙන මොන වල දුකද සැපද? සැපක්. ඊනේ දුකයි කියලා කියන්නේ ඉතින් භාවනාව. භාවනාව දුක නෑ. ඒ උපදේශ වලට අනුගත වෙලා ඒ ඉන්න එතන ගන්න වීරය තමයි මම මේ කියන්නේ. ඒ උපදේශ වලට අනුගත වෙලා කරන වීරය දුකක් නම් වුණ ඕනේ. දැන් කියන්නේ කොහොමද උපදේශ වලට අනුගත වෙලා භාවනාව කරනවා කියලා මට මේ සාතිකයක් තියෙනවා කියලා ඉන්න. කොහොන ඕන මේ සාතික ගන්නේ තමන්ගේ අකමැති දේවල් වලට කැමති දේවල් වලට? කැමති දේවල් වලට. ඉතින් තමන් භාවනාව හොඳට කරුණායි කියන්නේ කැමති ඉන්නේ නරකට කරුණායි කියන්නේ. හොඳට කරුණා කියලා සංසේ ඔක්කොම කැමති. අර සාකච්ඡාවේදී දැන් අර අනිත් පැත්තට නිර්වචන හරහා පටලා ගත්තත් ධර්ම අර වචන වලට අර්ථ දෙන්නේ නෑ. නිර්වචන හරහා පටලා ගන්න එක වචන වලට අර්ථ දෙන එකයි නෝන තමයි. ඉතින් අපි භාවනාව අත්දකින්න ඕන කියන්නේ ඒකයි. මේක භාවනාව කියන්නේ කල්පනා කරන්න සාකච්ඡා කරන්න පුළුවන් එකක් නෙමෙයි. ඒක තමයි මේ ලෝකේ හැමදාම තියෙන ප්‍රශ්නේ. අපි නෝන අපි යම්කිසි මේ සත්වයා කියන්නේ මනුස්සයෙක්ද නෙවෙයි සියලු සත්වයෝ ඉන්නේ තමන්ගේ අවශ්‍යතාවයේ ඉෂ්ට කර ගැනීම වෙනුවෙන් ඕනෑම දෙයක් කැප කරන සූදානමයි. එහෙමයි. මනුස්සයා කියන්නේ ඒකේ උපරිම එක. තිරිසන් සතාට ඒකේ උපරිමයක් නැහැ. ඌට මිනිමම් රික්වයර්මන්ට් එකකින් ඌ ජීවත් වෙනවා. එහෙමයි. ඊට පස්සේ දේවල් හොයන්නේ ඌ යන්නේ නැහැ. වෙන දේවල් හදන්න ගබඩා කරන්න අරමය කරන්න ඌ යන්නේ නැහැ. ඒවට සටන් පාඩ කියන්නේ වෘත්ති සමිති ක්‍රියා මාර්ග ගන්න යන්නේ නැහැ ඌ. එහෙමයි. මනුෂයා කියලා කියන්නේ ඕකේ අලජ්ජම එක. ඌට ඒ මොනවා නැතුණත් ඌගේ වැඩේ කරගන්න ඌ බලනවා. මිනිස්සු මරලා හරි ලෝකෙ ගිනි දියලා හරි ඔක්කොම ගලා හොයනවා. ඉතින් මේ හැම එකක්ම කරන්නේ මිනිස්සු බොහොම සතුටේ. එහෙමයි. මිනිමර එක මිනිමරන්නේ දුකෙන් නෙමෙයි. හරක් මරන එක හරක් මරන්නේ දුකෙන් නෙමෙයි. හොරකම් කරන එක හොරම් කරන දුකෙන් නෙමෙයි. ඒ හැම එකක්ම කරන්නේ කාමීච්ඡාචාරය කරන එක ස්ත්‍රී දූෂණය කරන එක දුකෙන් නෙමෙයි කරන්නේ. දුකෙන් නම් ස්ත්‍රී දූෂණය කරන්න බෑ. විසිඳුනගෙන ඌගේ ඇඟ හදලා ගන්න ඕනේ. ඒ වැඩේ කරන්න මට්ටමනේ දැන්. මේ මට්ටමනේ ගන්න බෑ දුකකදී. මේ මට්ටමනේ ගන්නම් හොඳ රූප සැපක් තියෙන උටේ. ඉතින් ඒ හැම දෙයක්ම කරන්නේ බොහොම සැපෙන් මිස්. බොහොම සුඛෙන්. එහෙමයි. මේ සුඛෙන් කරන හැම දෙයක්ම තමයි අපි භාවනාවට දාගන්නේ. ඒක තමයි ඉතින් භාවනාවේ අරමුණට අපි යනකොට අපිට තියෙනවා සැපේ. ඉතින් තමන්ගේ අරමුණ ඉෂ්ට වෙනවා නම් ඒ අරමුණ වෙනුවෙන් කරන්න ඕනෑම දෙයක් එතකොට එතන තමන්ට පෙන්නු වෙනවා. එතකොට මම මේ දේ නිසා මේක දැගේ දරාර මහත් ඇහුවාගේ එතන වෙන දැනගැනීමක් කැවිල නැකිල යන්න ගියාම මොකද වෙන්නේ? එතකොට තමන්ට දුකයි නම් තමන් මේ වැඩේ නොකර අයින් නතර වෙන්න එපා. වෙනෝනේ කියලා නතර කරේ නැහැ මං ඒ කරගෙන ගියා කියලා. එහෙමයි. තියෙන ඉතින් ඒක දුකක් නෙමෙයි තියෙන්නේ. තමන් හිතන්නේ එතන දුකයි කියලා. මොකද තමන් මෙතෙක්කල් දුක කියලා දැක්කේ නැහැ නේද හරියට? ජීවත් වෙන එකේ තියෙන දුක කියලා තමයි කවුරුත් දැකලා නැහැ. ඒ තමයි සංසාරේ බේ දකින්න ඕනේ. ඒක දුක දකින්න ඕනේ කියන්නේ. ඒ තමයි දුක පිරිසිදු හැකි දැක්කක් කියලා කියන්නේ. දුක පිරිසිදු දැකිය හැක්කක්. දුක පිරිසිදු දැකිය හැක්කක් නම් එතකොට දැන් තමයි තේරෙන්න ඕන දුක කියන්නේ මොකද්ද කියලා ඉල්ල තමන් කොයි ආකාරයකද පරීක්ෂා කරන්නේ. මේ හැම කියන වචනයකම අර්ථය නොවන සංසාරයෙන් ඈත් වෙන පැත්තට යනු තියෙන අනිප්පැත්තේ ප්‍රතිවිරුද්ධ පැත්තේ. එහෙමයි සම්. ඒක තමයි මේ ලෝක ස්වභාවයේ හැටි. මේ ලෝකේ සකස් වෙලා තියෙන්නේ ලෝකේ ගමන් කරන පැත්තට ප්‍රතිවිරුද්ධව යන්න. ප්‍රතිවිරුද්ධ යන්නයි කියලා කියන උන් මේ බටහිරේ ඉඳලා නැගිනේට යනවා කියන එක නෙමෙයි. උන් නැගිනේ ඉඳලා නැගිනේට යනවා. ඉතින් නැගිනේට ගියාට කවදාවත් යාගන්න බැරි නිසා උන් කියන බටහිරට ගියා කියලා. බටහිරට යාවක් නැහැ මේක. නැගිනේ ඉඳලා නැගිනේට තමයි යන්න දෙන්නේ. ඉනිසා ඔය හඳට යනවා කියන කතා පට්ටපල් බොරු. කවදාවත් මේ විශ්ව පෘථුවියෙන් එහාට යන්න බෑ මේ කිසි කෙනෙකුට. ඉතින් පෘථුවිය ඇතුලේ කරගිල්ල තමයි කරන්නේ. දැන් ඔයie පෙරද මොකද කඩාවැටුනා කියලා කියන්නේ මේ පෘථුවිය ඇතුලේ කඩාවැටෙනවා. පෘථුවිය ඇතුලේ එක විසක් මේකෙන් එහාට යන්න පුළුවන් කමක් නෑ කාටවත්.
ඉතින් භාවනා කරන එකටත් ඒ නිසා මේ තමන් ඉන්න සම්මුතික තත්වෙන් එළියට යන්න පුළුවන් කමක් නැහැ. මේ මුළු ලෝකයේ හැම දෙයක්ම සිද්ධ වෙලා තියෙන්නේ එක රාමුවක් තුල. ඒ රාමුව තමයි වැඩ කරන්නේ. ඒ රාමුවේ එළියට යන්නේ රාමුවේ එළියට යන ඔක්කොම කඩා වැටෙනවා. ඒක භාවනා කරලා අපිට කඩා වැටෙන්න පුළුවන් කමක් නැහැ. භාවනා කරලා ඒ තමන්ගේ ඉන්න තත්වයේ තේරුම් ගන්නවා මිසක් ඊට වඩා දෙයක් හොයන්න බෑ. ඒක හරියට හඳට යන්න හදනවා වගේ තමයි හඳට යනවා කියන එක අපි පට්ටපල් බොරුව විද්‍යාඥයෙක් ඉන්නවා නම් ලෝකෙ ඉන්න ඔක්කොම එකතු වෙලා මේ අමුදුර දෙනවුන්ට මේ මෙතනම බූ යන්නේ. හඳට යන්න පුළුවන් කියන්නේ ඔප්පු කරන්න આવොත් එම කවදා හරි මොකක් හරි. හඳට ගියා කියන කතන්දර හඳට යනවා කියන එකයි. පෘථුවියෙන් එළියට යන්න පුළුවන් කියන්නේ ඔප්පු කරනවා නම් ඕන එකෙක් ඇවිල්ලා මුළු ලෝකෙ ඉන්න සියලු දෙනා ඇවිල්ලා විද්‍යාඥ විද්‍යාගාරත් අරගෙන ඇවිල්ලා ඕන වෙලාවක මේ අමුදුර හම්බ වෙන්න පුළුවන්. මාස ගානක් එක දිගට මේ හඳු වාඩිල ඉල්ලුංගෙත් ෆෝන් දෙයක් කරා ඇවි. හැබැයි කවදාවත් ඕක පුරන්න බෑ. ඔක හරියට බැලුම් බෝල් දෙයක් අතර ප්‍රශ්නයක් වගේ තියෙන. බැලුම් බෝලෙකින් තව බැලුම් බෝලෙකට යවක් යන්න පුළුවන් කමක් නැහැ. බැලුම් බෝලේ ඇතුලේ විතරක් බැලුම් බෝලේ පුපුරන්නේ නැතුව බැලුම් බෝලෙන් එළියට යන්න බෑ. එහෙම නැත්නම් අඹගෙඩිය ඇතුලේ තියෙන ගැටේට අඹගෙඩිය විනාශ නොකර අඹගෙඩිය එළියට එන්න බෑ. ඒ වගේ තමයි මේ ලෝකය කියන්නේ. ඒක තමයි රවුමක් නේ. ඒ රවුම ඇතුලේ කරකැවෙනවා මිසක් ඊට හැන්නේ නැහැ. නමුත් මේ පෘථුවිය ඇතුලේ තවත් තියෙනවා මුන්ට හොයා ගන්න බැරි වෙලා මනුස්ස මේ මට්ටමේ මනුස්සයා මේ වනචාරී නොවිත මනුස්සය කොටසක් මේ පෘථිවිය ඇතුලේ තවත් ජීවත් වෙනවා. අන්නේ උන් පෘථිවිය ඇතුලේ ඉන්න උන්ව මුන්ට හොයා ගන්න බැ උන් තාම මොනවද කියන්නේ පිටසක්වල ඉනවා. පිටසක්වල ඉනවා කියන්නේ වෙන මේ ග්‍රහලෝකවල ඉනවා එහෙම ග්‍රහලෝක වෙන්න කවද නැහැ. ඔය ලෝකේ සකස් වෙලා තියෙන්නේ මේ විදිහට නෙමෙයි. මොකද මේකේ මේ පෘථිවි තලයේ ඇතුළු සියලු අභ්‍යවකාශය තිබෙනා සියලු ග්‍රහලෝක කරකෙන්නේ වේගයකට. තොරේ පෘථුවේ වේගයට වඩා පෘථුවේ එළී තිබෙනා වූ වේගය ලක්ෂ වාරයක්. ඒ නිසා ඒකට කාට හරි ගිහිල්ලා ගියොත් එහෙම මේකෙන් අරගෙන ජෙට් එකක් මේ වල මොකද මුන් යනවර මොකද මල දාන්නේ. එතකොට ඒ වෙලාවේදී මුළු පෘථුවියම විනාශ වෙන මුළුමනින්. අරගෙන තිබෙනා වූ වේගය මේක ඇතුළට ආපුවාම මේකේ තියෙන වේගයට ඒකත් එක්ක හැප්පෙන්න බෑ. හරියට බස් එකක් යනකොට නෝන බස් එක ආසන්න ඉන්න මිනිස්සු අමරලාට වැටෙන්නේ උඩඟට. එහෙම වැටෙදි බෙන්නා වූ සියලු දේවල් ගසාගෙන යන්නේ එකට. ප්ලේන් එකක් යනකොට ප්ලේන් එකේ මේ උඩි ගන්න හදනකොට ටේක් ඔෆ් එක කරන හදන වෙලාවේදී මොනතරම් ස්පීඩ් එකකින් එතන තිබෙන්නා වූ පොළොවේ පස්සටන් ගලවගෙන යනවා. එහෙම ඒ කියන්නේ මේක දැන් වේගේ ප්ලේන් එක යනවා නෙමෙයි එතන ඇත්තටම මේ හුළඟ තමයි ප්ලේන් එක යවන්නේ. වේග ප්ලේන් එකේ වේගය නෙමෙයි ප්ලේන් එකේ වේගය නිර්වාණය කළ කරන්නේ හුළඟක් හදනවා. ඒක දෙපැත්තේ ඒ හුළඟෙන් තමයි ප්ලේන් එක හුළඟේ වේගයෙන් එක යවන්නේ. ඒකයි තියෙන්නේ ඒක තමයි ලෝක ස්වභාවය. යා භාවනා කරනකොටත් ඔන්නෝක තමයි අපිට අත්දකින්න තියෙන්නේ. අපි හිතන දේ නෙමෙයි එතන තියෙන්නේ. ඒක අනිත් පැත්ත. එහෙනම් ඒ අනිත් පැත්ත දකින්නකොට ඉතින් අපිට ඒක අමාරුයි. හැබැයි ඉතින් එතකොට තමයි ඔය නෝන කියන්නේ වෙහෙස කරයි කියලා. ඉතින් ඒක ඔය නෝනට ඕම කවර තේරෙන්නේ නැහැ. දැන් මේ කින් දවල එකක තේරෙන්නේ නැහැ මේ වෙලාවේ. හැබැයි ඉතින් තමන් අත්දකින්න පුළුවන් ඒ කියන්නේ ඕක තමයි අත්දැකීමක් කියලා කියන්නේ. භාවනාවක් සිද්ධ වුණා නම් ඔන්නේ අත්දැකීම තමන්ට කොටු වෙන්න ඕනේ. මේක මම කරපු දේ මෙතන කරනවා. ඒ කියන්නේ ඔය වෙන විදිහකට කියනවා නම් මේ තණ්හාව තමයි මේකට හේතුපත් වෙ කියලා. ඒක තමන් අත්දැකිලා කොතන තියන්නේ ඔය. ඒකයි මේ මත මොනවද අවබෝධුනේ කියලා ඒකට උත්තර දුන්නේ නැහැ. ඒතකොට හේතුඵල ධර්ම තමයි මේ තියෙන්නේ. මම කරපු දේ තමයි මෙතන මේ ඉන්නේ කියලා. මේ ප්‍රකාශනවල තියෙන හේතුඵල ධර්මන ඕන හේතුපත්යෙන් හට ගන්න දේ ඊට පස්සේ දෙනවා. ඉතින් ඒක නිසා කවුරක් කරන දෙයක් කියලා කියන්නේ නැහැ. ඒතකොට අනාත්මය අවබෝධය. හේතුපත්යක් තියෙනවා නම් ඉතින් හේතුපත්යෙන් හටගත්ත දේ මම කරයි කියලා කියන්නේ බෑනේ. එතකොට ආත්මය කැල්ල යනවා. ඉතින් හේතුපත්ය දකින්න ඕනේ. උතන තිබෙනව ධර්මතාව වේගනේ. ඒතකොට මේ තෘෂ්ණාව නිසා මම දැන් මේකට දාගත්තු තෘෂ්ණාවෙන් ඒ වෙලාවේදී මම කරපු කාර්යභාරය ඊට පස්සේ සිද්ධ වෙනවා. මේ සිද්ධ වෙන දේ මම අත්දකින්න පුළුවන්. ඉතින් මම අත්දකින්න වෙලාවේදී ඒක මම කරාද වෙන කොහෙන් අත්ආවද කියලා මට අත්දකින්න බෑ. මොකද එක වෙලාවේ එකයි අත්දකින්න. එහෙමයි. ඒ අත්දැකීම කොහොමද උනේ කියලා අපිට කියන්න පුළුවන් කවන්නේ නැහැ. අර මහත්මිය හොයන්නේ ඒක කොහොමද උනේ කියලා හොයන්නේ. ඒක හොයන්න මේ ලෝකේ කාටවත් පුළුවන් වෙන්නේ නැහැ. ඒක හොයන්න තමන්ගේ ප්‍රඥාවට අල්ලගන්න. ඒකේ ප්‍රඥාව පෑදෙන්න. ඒක නිසා අනිත්‍ය කියලා අනාත්මය කියලා කියන්නේ අන්න ඒක. ඒ අනිත්‍ය කියලා කියන්නේ තුන්ව ආකාරයට. ඒක දුක කියන්නේත් ඒක. ඒ නිසා ඔක කල්පනා කරලා හොයන්න බෑ. ඕන ඕනත් කරන සාමාන්‍ය කල්පනා කරන්නේ තමයි. ඒ නිසා කල්පනාව නතර කළා දැන් බලන්න මේක වෙලා තියෙන දේ වැඩක් නැහැ. මේ භාවනාවේ අත්දැකීමක් ලැබුණම ඒ අත්දැකීම මත තමන්ට මොනවද අවබෝධ වෙන්නේ කියලා බලන්න ඕනේ. ඒතකොට ත්‍රිලක්ෂණේ අවබෝධුණයි කියන එක වරදක් කියන එක නෙමෙයි කියන්නේ. හැබැයි ත්‍රිලක්ෂණේ අවබෝධුණයි කියනවනම් ඒ ත්‍රිලක්ෂණේ අවබෝධ වීම තමන්ට සාතික කරන්න සනාත කරන්න පුළුවන්. ඒතකොට ත්‍රිලක්ෂණේ අවබෝධ වෙන්න නම් ඒ ත්‍රිලක්ෂණේ ක්‍රියාත්මක වීමේ ධර්මතාවය තමන්ට විස්තර කරන්න පුළුවන්කමක් තියෙනවා.
ඒක විස්තර වෙන තාක්කල් ත්‍රිලක්ෂණයක් අත්දකින්න බෑ. අත්දකින්නේ ඒක අනිත් පැත්ත. අනිත් පැත්ත තමයි මිච්ඡා දිට්ඨිය. නිට්ඨ සුඛාත්ම. මේ නිට්ඨ සුඛාත්ම උතන හොඳට අත්දැකලා තියෙනවා. ඒ අත්දැකීම අනිත් පැත්තට ප්‍රකාශ වුණයි කියන එක තමයි භාවනාවට ගැටලුවක් වෙන්නේ නැහැ. භාවනාවේ අඩුපාඩුවක් නෙමේ ඒක. ඒක තමන්ගේ කෙලෙසරහ දෙන්නා වූ තත්වයයි තමන්ගේ කුසලයේ තමන්ගේ ඉන්න මට්ටමෙන් එළියට පන්නන්න තිබෙනවා කුසලයේ ප්‍රමාණවත් මදිකමයි නිසා ඒ විදිහට පෙන්නනවා. ඉතින් ඕක නැවත නැවත බලනකොට ඊට පස්සේ තමන්න තේරෙවි ඇත්තට මෙතන මේ මොකද්ද වෙන්නේ? මුකුත් මෙතන හදලා දෙනවද නැද්ද? අර මාත්මී කියන වගේ එතන හදලා දෙන එකක් නෑ උතන. හදලා දෙන ප්‍රොසෙස් එක තියෙනවා. ඒ ප්‍රොසෙස් එක අපිට හම්බු වෙන්නේ නෑ, අහුවෙන්නේ නෑ. ඒක හරියට අපිට කාටවත් මිලු කාටවත් කියන්න බෑනේ වහිනේ කොහොමද කියලා කියන්නේ? එහෙම විදුලියක් කොටන්නේ කොහොමද කියලා කියන්නේ, ගොරවන්නේ කොහොමද කියලා කියන්නේ කාටවත් මෙලෝ කියන්න බෑනේ. මේ වගේ තමයි අතන වෙන්නේ මොකද්ද කියලා අපිට කියන්න බෑ. නමුත් අපිට මේ සිදුවිය හැක්කේ මෙන්න මේ වගේ දෙයක් තමයි සිදුවෙන්නේ කියලා අත්දකින්න පුළුවන්. මොකද හේතුව අපි සූදානම් කරපු දේ, අපි මෙනෙහි කළ ධාරණය කරගත්තු දේවල් ටික මෙතනදී ඒ ආකාරයෙන් එන නිසා මේ දෙක අතර සංසන්දනය වෙලා අපිට තේරුමක් එනවා. එතකොට මෙන්න මේ වගේ දෙයක් තමයි මෙතන වෙන්නේ. එතකොට අපි මේ වැඩේ නැවත නැවත කරොත් එහෙම තෘෂ්ණාවෙන් තෘෂ්ණාව නැති කරන්න පුළුවන් කියන ඒ ධර්මයේ සත්‍යයක් කියන එක අපිට තේරෙනවා. එහෙමයි. ඒක තේරුම් ගැනීම සඳහා යන්නා වූ මාර්ගය. එතකොට ඊට පස්සේ එතකොට අපිට ඉදිපාතක් කියන එක සත්‍යයක් කියන එක අපිට තේරෙනවා. අපි එතකොට මේ ඡන්දය දාගෙන වීර්යය දාගෙන චිත්තය හදාගෙන විමර්ශනයෙන් බලාගෙන යන්න ඕනේ. ඒක තමයි කළ යුත්තේ කියලා. එතකොට තමන් කළ යුතු කාර්ය මොකක්ද කියලා, තමන්ගේ පාත් එක මොකක්ද කියලා තමන්ට තේරෙනවා. එහෙමයි. එතකොට පාත් එක තේරෙනවා. එතකොට මේ පාත් එක යනකොට තමන් මේ පාත් එක තුල තමයි ඉන්නේ කියන එක තමන්ට තේරෙනවානේ. එහෙමයි ස්වාමීන් වහන්සේ. එතකොට මේ පිළිබඳව තමන්ට සැකයක් නැහැ. නැවත නැවත තින්නේ ප්‍රෝක තමයි ධර්මයේ දකින්න කියලා කියන්නේ. ඔච්චර ලොකු දෙයක් නෑ මේක. යාව පාත් තිසේ කියපු ධර්මයේ තින් කිනේ දෙන එක හරි දකින්න අනිත්‍යත් නොදකින්න නෙමෙයි. හැබැයි දැක්කට ඒක යටපත් කරන මුල්මනිම ওই මහත්මය යටපත් කළා දින යම් කිසි ප්‍රමාණයකට උසැහැන් රුවණේ කිස්මතු වෙලා තිනවා. ඉතින් ඒකෙන් ප්‍රයෝජන ගන්න තමන් දැනගන්න ඕනේ. ඉතින් ඉදිරියට ඔතනින් ප්‍රයෝජන ගන්න කොහොමද ඊළඟ කොටස් වලට යන්නේ කියලා. ඒකෙන් ගායකාටත් උගන්වන්න බෑ. තමන්ට දීලා තියෙන උපදේශයට අනුගත වෙනවනම් උපදේශය තුල තමන්ගේ කාර්ය කරගෙන යන්න පුළුවන්කම තියෙනවනම් එතකොට තමන්ට මේ ආකාරයට තමන්ගේ ඒ தત્ත්වය නඩත්තු කරගෙන ඉන්න පුළුවන් කියන තමන්ගේ தત્ත්වය මතර මංචකේදී මට ගැටලුවක් වෙන්නේ නැහැ කියන එක තීරුම් බේරුම් කරගන්න එක තමන් ගැති තිනේ. එහෙමයි ස්වාමී. ඒ නිසා මේක මේ කල්පනා කරලා හොයන්න යන නම් එපා. අයෝ සාකච්ඡා කරලා ඔයත් එක්ක කතා කරලා ඉන්න මේ කීප එක හරිද මේ මාර්ද මේක වෙයිද කියලා. ඒව ඉතින් කාටවත් කියන්න පුළුවන් කම නැහැ. මේක මේ වෙලාවේ ලවුඩ් ස්පීකර් එකේ ඉන්නා වචන ටිකක් විතරයි. එහෙමයි. වෙනුණා තිය ගැටලුවක් ඇති කියලා. දැනට නම් වෙන ප්‍රකට වීමක් එන්නේ නැහැ ස්වාමීන් වහන්සේ. ඉතාර පටලැවිල්ලක් තියෙනවා කියන කතන්දරේ ඉඳන් ඉවත් වෙන පටලැවිල්ලක් නෑ උතන. ඕක පටලැවිල්ලක් තියෙනවා කියලා කියන්නේ තමන්ගේ කෙලෙස් මට්ටම කෙලෙස් තිනුවා තේරුම් ගන්න. ඒක පටලැවිල්ලක් නෙමෙයි. කෙලෙස් නැත්තම් තමයි පටලැවිල්ලක් තියෙන්නේ. කෙලෙස් නැත්නම් රහතල ඉන්න බෑ. එහෙනම් කෙලෙස් තියනවා නම් කෙලෙස් තියෙන බව අත්දකින්න පුළුවන් නම් ඒක පටලැවිල්ලක් නෙමෙයි. ඒක හැබැයි ලියා ගන්න ඕනේ. ලියා ගන්න බෑ නිකන් ලියා ගන්න නම් ඉතින් කෙලෙස් ටික ප්‍රහාණය කිරීමේ ප්‍රොසෙස් එකටම යන්න ඕනේ. එහෙමයි. ඒක තමයි පාඩමක් ඉදිරියට අරගෙන එතකොට දැන් කරපු වැඩේම නැවත කරන්න කියලා හරියන්නේ නැහැ. නැවත නැවත ආදුනිකෝ මේ වැඩේ කොහොම හරි තමන්ගේ උපදේශ ටික දිගින් දිගටම කරන්න අර උපදේශ පොත නඩත්තු වෙන එක කරනවා හරියට. එහෙමයි ස්වාමීන් වහන්සේ. දැන් හදත් එකතු වුණා. දැන් වහන්සේගෙන් සෑහෙන දෙක උපදේශ. ස්වාමීන් වහන්සේගෙන් ලැබෙන උපදේශ හරියන්නේ නැහැ. උපදේශ සරහා තමන්ට උපදේශ ලැබෙන්න ඕන. දැන් පොත කියලා කියලා දෙන උපදේශ. දැන් තියෙන 50 ගානයි සාමිනා. 50 ගානයි. ඊට පස්සේ කිව්වට 40 ගානක් තිබුණා. ඒක 50 ගානට වැඩි වුණා. ඒ කියන්නේ අර උපදෙස් කියලා හිතපු නැති කොටස් තිබුණ අපහන්සේගෙන් දා කියනකොට තේරුම් ගත්ත කොටස් ටිකක් ඇතුළත් වුණා. ඒක තමයි උපදෙස් නොවන අඩු වශයෙන් උපදෙස් පටන් 50 ගානයි කියලා දැන් තාම පටන් අරගෙනත් නැහැ කරන්න. නිසා ඒක පටන් ගන්න. දැන් උපදෙස් කියලා දැන් මට ඉස්සල්ලා අර නෝනගේකේදී සාකච්ඡාවේදී තේරුණා සමහර උපදෙස්. දැන් සමහරලාට උපදෙස් කියන්නේ දැන් ධර්මයෙන් ඇහෙන ඒවා නෙමෙයි. ඒ කියන්නේ බණවලදී දැන් ඔබ වහන්සේගෙන් නිරුද්ධ වෙන දේවල් වලින් යහුවෙන්නේ කොහොමද? බණෙන් හරි සාකච්ඡා වලින් හරි ඒවා දැන් Tamanට ගැළපීලා එන විදිහටද එතකොට ස්වාමීන් වහන්සේ ලියන්න ඕනේ?
ප්‍රශ්නේ පැහැදිලිද? ඒ කියන්නේ දැන් අර සෑම දැන ගැනීමකින්ම කර්ණපතහනට අනුගත වීමට, වෙරදැවීමට, වෙරදරන්න කියන වගේ උපදෙස් කෙලින්ම ඔබ වහන්සේගෙන් කියවිලා තියෙනවානේ. පැහැදිලි නේවා. එහෙම නැතුව තව වක්‍රාකාරව කියන ඒවා වගේකුත් තියෙනවා. අන්න ඒව තුලත් කරගන්න තමයි තේරෙන්නේ. ඔය ඉංගක් කියන්න බෑ. දැන් මේ පොත නඩත්තු කරන එක සම්බන්ධවම ඔබ වහන්සේ කිව්වනේ සමහර දේවල්. දැන් එතකොට පොත බලන්න දැන් පොත දැන් අද කිව්වා පොත දවසට 3-4 සැරයක්වත් පැය දෙකෙන් දෙකටවත් බලන්න ඕනේ කියලා. එතකොට ඒක ඒ විදිහට මෙතුණක් කරගන්නවා කියන එකද? අසේ වැදිරි නෑ අතට. දැන් උපදේශයක් විදිහට ඔබ වහන්සේ අර නෝනට කියවන්නේ දැන් පොත නඩත්තු කරනකොට පැය දෙකෙන් දෙකටවත් පොත බලන්න ඕනේ, උදේ හවස විතරක් බලලාමදි ලියවුණු නැති ඒවා නැවත කොලේ කර ලියන්න ඕනේ. ඒ හැම වචනයක්ම ඒතර උපදෙස්. එහෙමද? ඊගොල්ල හැම එක උපදෙස් නෙවෙයිද? පොත නඩත්තු කරන්න ඕනේ කියන එක උපදේශයක් නෙවෙයිද? නෑ, ඒක තමයි ඒක උපදේශයක්. ඒකවත් පැය දෙකෙන් ඉතියේ පොත උපදේශ සඳහා පොත නඩත්තු කරන්න ඕනයි කියන එකයි තමන් ලියා ගන්න ඕනේ නැද්ද? ඔව්, ඒක ලියා ගන්න ඕනේ. ඊළඟට ඊට පස්සේ දැන් අර දැන් පැය දෙකෙන් දෙකට බලලා නෙමෙයි උදේ හවස බලලා මදි පැය දෙකට සැකර සැරයක්වත් බලන්න ඕනේ කියන එකත් උපදේශයක්. එතකොට එක උපදේශයද ඒකේ තියෙන්නේ? එතකොට ඒවාර එකට කරලා සමහර ඒවා මම ලියලා තියෙනවා. ඒකයි මම හිතන්නේ උපදේශ දෙකක් තුනක් එකට. දැන් ඕක කඩන්න පොත දෙපාරක් තුමු පොත උදේ හවසයි බලලා හරියන්නේ නැහැ. පොත දවසට 3-4 වාරක් කියලා ඕන නේ. 3-4 වාරක් කියන සවනාසින් කියුනේ 8 වාරක් 10 වාරක් විතර කියලා. ඒ වගේ කියන එතන තියෙන උපදේශ එකයිද උපදේශ එකට වැඩිද එතනම? එහෙම ඒවා ඔක්කොම කඩලා කඩලා වෙනම ලියන්න ඕනේ නේ සමහර ඒවා. තමයි නෝන අපි මේ ප්‍රොසෙස් එක කරන්න ඕන කියලා කියන්නේ. මේ උපදේශ අලුතෙන් අලුතෙන් නිර්මාණය කරන්න. එතකොට එහෙමයි. දෙපාර එක දවසට එකපාරක් කරන්නේ නැහැ, දෙපාරක් කරලා හරියන්නේ නැහැ කියන එකත් නෝන ඒක එක උපදේශයක්. අනේ එහෙම එතකොට අර දැන් මේ උපදේශ කියන එකට නිර්වචනයක් දීලානේ තිබ්බේ සාමිනස. දැන් මෙතන නිකන් අර උපදේශම නෙමේ, දැන් අපිට දැනෙන මානසිකාර වගේ වනේද? එතකොට මානසිකාර වෙන්නේ කොහොමද නෝන? එතකොට දැන් ඒක දැන් තමන්ට තමන් කළ යුතු කාර්ය පිළිබඳව තමන්ගෙන් තමන්ට නැවත නැවත ගන්න තියෙන උපදේශය. මේක දවසට එකපාරක් දෙපාරක් කරලා හරියන්නේ නැහැ. එතකොට එහෙනම් මේක දවසට 7-8 පාරක් කරන්න ඕනේ. ඒක තව උපදේශයක්. එතකොට එහෙමයි. يعني නොකල යුත්තු පිළිබඳ උපදේශයක් තියෙනවා, කල යුත්තු පිළිබඳ උපදේශයක් තියෙනවා. උපදේශ දෙකක් තියෙන එකට. ඉතින් ඒක දෙකට කැඩෙනවා. දෙකට කැඩෙන්න ඕන. ඔව්, දැන් මගේ මේ 50 තුල ස්වාමින්වංශ දෙක තුනක් එකට වෙච්ච ඒවා තියෙනවා. එහෙම කැඩුවොත් නම් මේක තියෙනවා 100ක්. එහෙම කැඩුවොත් කියලා හරියන්නේ නැහැ නෝන. ඒක තමන්ට තේරලා කැඩෙන්න ඕනේ. එතකොට ඊට පස්සේ දැන් ওই දැන් ඕක ඇතුලේ තව උපදේශයක් තියෙනවා. එතකොට එතකොට ඒක මේක මේ 10-15 පාරක් හරි එක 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 වෙලාවකදී කළා හරියන්නේ නැහැ කියලා තවත් උපදේශයක් ඔක ඇතුලේ තියෙනවානේ. ඒක ස්ප්‍රෙඩ් වෙන්න ඕනේ කියලා කියනවානේ. එහෙමයි. ඒකට ස්ප්‍රෙඩ් වෙන්න ඕනේ. ඒකෙන් දවස ඇතුලේ ඒක ස්ප්‍රෙඩ් වෙන්න ඕනේ. එතකොට ස්ප්‍රෙඩ් වෙන්නේ කොහොමද කියලා තවත් උපදේශයකින් හදා ගන්න පුළුවන් නේද එතකොට? ඔව්. ඒව තමන් එතන තමන්ට පොඩි ප්‍රත්‍යාවක් තියෙන්න ඕනේ ඒව හදා ගන්නත් එතන. ඒක තමයි නෝනේ. ඉතින් ඒකට අවශ්‍යතාවයක් තියෙන්න ඕනේ. අවශ්‍යතාවයක් නැතුව ඒක හදා ගන්න බෑ. ප්‍රඥාවට වඩා එතන අවශ්‍යතාවයි තමන්ට මේ වැඩේ කරන්න. එතකොට ඒක ඇතුලේ මේ තමයි කියන්න ඕනේ ඔය පොත නඩත්තු කරනවා කියන එක ඇතුලේ උපදේශ 50කට නෝඩු ගන්නක් තියෙනවා. එහෙම ඔබ වහන්සේක කියනකොට මගේ ඇඟ සීතල වෙලා ගියා. මට එහෙම 10ක්වත් අහු වෙලා නැහැ තාම. ඒක තමයි කියන්නේ. දැන් ඇඟ සීතල වෙන්නේ නැහැ. ඒක උණු වෙයි ඕවා. මැරෙන කිට්ටු වෙනවා. ඉතින් මම උණු වෙලානේ මේ සීතල වෙන්නේ. එතකොට බලා ගන්න පුළුවන් සීතල වෙන්නේ කොහොමද කියලා. සීතලයක හොයාගන්නම් වෙන්නේ නැහැ. එකක් මැරෙන කාට. ඉතින් උණු උස්නේ තමයි හොයාගන්නේ. මුලින් උණ අරගෙන ඊට පස්සේ සීතල වෙයි. ඒ නිසා හොඳට තේරුම් ගන්න වෙන්නේ මොකද්ද කියලා ඉල්ල අපි මේ උපදේශ කියලා කියන්න ඕන මේ දීලා තියෙන උපදේශ වලින් තව උපදේශ විශාල ප්‍රමාණයක් ඕකේ තමන් තුළ නිර්මාණය වෙන්න ඕනේ. මේ නිර්මාණය කර ගැනීම හරහා එතකොට තමන්ට එතනට ඡන්දයක් ඇති වෙනවා. මේ වැඩි නැවත නැවත කරන්න මේක කිරීමේ ඔන්න ජොලියක් එනවා. දැන් භාවනා වෙලා වගේ. එතකොට ඒක වෙහෙස කරන්නේ නැහැ. කොහොම හරි කරනවා. අනිත් වැඩ නතර කළා. ඒ වැඩේ කරනවා. එතකොට අනිත් වැඩ අයින් කරන්න තමන්ට අතාරින්න තමන්ට පුළුවන්කම හැදෙනවා. තමන් නුදුනත් වෙන වෙන අතර වෙනවා. එතකොට තමන්ගේ අනවශ්‍ය වැඩ විවිධාකාරය අනවශ්‍ය කියලා කියන්නේ ඕනෝල්ගේ අත්‍යවශ්‍ය කියලා. අත්‍යවශ්‍ය වුණාට ඊට වඩා මේ වැඩේ අත්‍යවශ්‍ය බවට පරිවර්තනය කරගන්න ඒක තමන්ට තේරෙන්න ඕනේ. දවසකට උපදෙස් 10ක්වත් පොතේ ලියවෙන මට්ටමට තමන්ගේ තියෙනවා නම් කැමැත්තක් අඩුවසේ මම 10ක් කොහොමද ලියන්න ඕන කියලා. ඉතින් 10ක් හොයාගන්න එක හරි ලේසි ඕක. 10ක් හොයාගන්න එතකොට තමන්ගේ ක්‍රියාත්මක වෙනවා. පොඩි තැනක් පැහැදිලි කරලා දැන් උපදෙස් ලියනකොට දැන් එකපාර තමා තුලින්
එන්නේ කල්පනා කරනවා කියලා දෙයක් නැහැ තමා තුළින් එන්නේ දැන් සම්මුතිය විදිහට අපි කිව්වොත් දැන් අර මතක් කර කර කල්පනා කර කර එහෙම ඉඳලා උපදේශ මතක් කරලා ලිව්වත් කමක් නැහැ නේද ලියන වෙලාවට ඒකට උපදේශයක් දෙන්නේ නැද්ද ඒක අහුවෙලා නැහැ ඒක තමයි කියන්නේ ඊයේ නෝන ඔය හැම වැඩකදීම උපදේශ දීලා දිනවනේ චේතනා පස්සේ යන්න එපා කියලා උපදේශ දෙල් නැද්ද? දැන ගැනීම පස්සේ නැවත යන්න එපා කියලා උපදේශ දෙල් නැද්ද? එහෙමයි. එතකොට ස්වාමීන් වහන්සේ උපදේශ දැන් මට වෙනවා. සමහරට මම මේක මතක් කර කර ලියනවා වගේ එකක් වෙනවා. ඒක ඒක චේතනා. ඒක ඒක භාවනා වලටත් ඒක යනවා නේ විදියට. එහෙමයි එහෙමයි. එතකොට උපදේශ ලියනකොට එතන භාවනාවක් විදියට වගේ සිද්ධ වෙන්න ඕනේ. ආන්න ඒක තමයි කියන්නේ උපදේශ 50 නෙවෙයි දැන් බළු 500ක් ඕක ඇතුළත තියෙනවා. එහෙමයි. ඒක දැන් ඉතුවට වඩා ඒකත් අමාරුයි. ඒක තමයි නෝන ඔක තමයි මුල ඉඳලම කියලා තියෙන්නේ. අලුතෙන් බණ අහන්න දෙයක් නැහැ තනි බණ අහපළා ඒ බණේම තව ඔක්කොම තියෙන්නේ කියලා. කිව්වොත් නෝක තමයි ඔය වෙන විදිහකට. පොත් නඩත්තු කරන්නයි කියලා කියන්නේ දුනාට දෙවියනි වුණ සෝමනසිකාරය කියලා කොලයක් ටයිප් කරලා බෙදුවා වුණාට. ඉතින් ඒ ඔක්කොගෙම දුන්නේ පාඩමක් අරගෙන මේ කොරපල්ලා කියලා ඒක උඩ තෝරන ගොන්නේ කරන්න කරන්නම් කියාගෙන ඉන්නවා. දේශපාලඥයෝ වගේ. ඒක කරන්නේ ස්වාමීන් වහන්සේ දැන් ඒ අපි දෙවනි යෝනිසෝමනසිකාරය කරන කාලෙදී අර අරමුණු හයට කොටු කරගෙන ඒකම විනාඩි 15ක් 20ක් කියවලා ගිහිල්ලා විනාඩි 5ක් භාවනා කරානේ ඒකත් අපිට අල්ලගන්න බැරි වුණා එනට එතනදී අපිට තිබුණේ කරන්න අපි ඒ දාගෙන ගිය ටික එතන එනවද කියලා අරමුණු හයට කොටු වෙලා ඉන්නනේ ඒකනේ අපිට අමාරුනේ කරගන්න දැන් එතනදී ඊට වඩා එතකොට සංකීර්ණයි නේද ස්වාමීන් වහන්සේ කිසිම සංකීර්ණයක් නැහැ නෝන ඒකම තමයි මෙතනත් තියෙන්නේ. දැන් අතනදී හයට කොටුනේ. දැන් මෙතන එතකොට අපි දැන් උපදේශ ඔය 100 200 දාන කියලා මේ ඔක්කොම අපිට එනවා නේද එතකොට. ඊයේ කළා බලන්න ඕන කරලා බලන්න. හයට කොටු වෙයිද දෙකකට කොටු වෙයිද එකකට කොටු වෙයිද 50කට කොටු වෙයිද කියලා කරලා බලන්න. මේ ආම්ද්‍රෝ කළා බලලා නැහැ නේ මේ ආම්ද්‍රෝ දන්නේ නැහැ කියලා සවඩ උත්තර දෙන්න. එහෙමයි. ඇදලි එහෙමයි ස්වාමීන් වහන්ස දැනට මෙතනමයි අවසරයි ඔබ වහන්සේට මාගේ නමස්කාරය වේවා. ඔය කල්පනාව නිසා තමයි ඔඩව ප්‍රශ්න අහන්නේ කොහොමද ඒක වෙන්නේ කියලා. ඒ කල්පනා කරන කතන්දරේ මෙතනදී ඔය ප්‍රශ්න වල ඉදිරිපත් වෙන්නේ. එහෙමයි. ඉතින් කල්පනාව නතර වෙන්න ඕන ඔය ප්‍රශ්න යොමු වෙන්නේ නැහැ ප්‍රශ්න තමයි ඒ කියන්නේ ප්‍රශ්න අහනපා කියන නෙමෙයි කියන්නේ නමුත් මේ ඔයගේ ප්‍රශ්න ඉදිරිපත් වන්නේ. ඒ කල්පනාවෙන් තමන්ගේ ඇතුවා වූ හුරුව ඒ හේතුවත් ඇහරහා ඔටක් ගාලා ප්‍රශ්නයක් අහනවා. ඉතින් මේක කොහොමද කරන්නේ කියලා. ඒතකොට අන්නේ කල්පනා කරන කරුණ ටිකක් තමයි මේ ප්‍රශ්න අහලා ඉල්ලන්නේ. ඉතින් ඒ වෙලාවට මේ අඳුරගෙන උත්තර හම්බ වෙන මේ ලුකාට. එහෙමයි ස්වාමීන් වහන්සේ. එමුණ මෙතන මේ ගමන සාකච්ඡා නතර වෙනවා. කාලය ගිහිලා තියෙන අපේ 3කට ආසන්න කාලයක් මේ අනිත් සම්බන්ධයෙන් අනිත්‍යයටත් මේ අවසාන කපන සාකච්ඡාව සම්බන්ධයෙන් මොනාර විනාඩි කිහිපයක උතුරු අහන්න තියෙන මොනාරි අහන්න පුළුවන් නැත්නම් මෙතන මේක නතර වෙනවා. අවසරයි ස්වාමීන් වහන්සේ විශේෂ දෙයක් නැහැ ස්වාමීන් වහන්සේ. දැන් තේරුණාද ඒක? පැහැදිලි වුණා ස්වාමීන් වහන්සේ. මොනවා පැහැදිලි වුණා? ස්වාමීන් වහන්සේ දැන් අතන භාවනාවේ අත්දැකීම හරහා අත්දැකීමට කොටු කර ගැනීමට උපදේශය තවදුරටත් ළඟා කරගන්න ආකාරය සහ උපදේශයේ පොත පාලනය කරගන්න එකත් කොටු වෙන අත්දැකීම තුල ඔය දැන් ඒ නෝනගේ ලැබුණු උපදේශයෙන් නෝනට ඒ අත්දැකීම කොටු වීම ඒකම බලන්න යන්නේ නැතුව අත්දැකීමක් කොටු කරගන්න විලාසයෙන් ආධුනික වෙලා අත්දැකීම් භාවනාවට යන්න කියන එක ස්වාමීන් වහන්සේ ඒ තමයි මහත්යේ භාවනාවේ අත්දැකීම ප්‍රායෝගිකව අත්දැක බලන කියන දා පොතනටත් කිරිමින් කරන්න තියෙන්නේ. දෙකේ එකනේ ඉන්නෝනේ සම්බන්ධය එතකොට. බණහනවා භාවනා කරනවා වගේ එක තමයි තිනි වෙන්නේ එතකොට. ඒක හරියට ක්‍රියාත්මක වුණොත් ඒ කවදා හරි දවසක ඔයාර තුන්වෙනි වෝඩ්සට යනවා ධර්ම කරුමිනේ ගුණගත කිරීමේ කැලේ රෝගට එනවා දැන්ටෝ යන විදිහට ධර්ම කරුණු ගුණගත කිරීමේ උතන තියෙන්නේ. නමුත් ධර්ම කරුණු ගුණගත කිරීමේ කැලේට එවෙනවා ඕක හරියට කරගෙන ගියොත් එහෙම ඔතනින් ඔය පොත හරිය නඩත්තු කරගෙන ගියොත් ධර්ම කරුණු ගුණගත කිරීමේ පළවෙනි වුණ සුභංශකාරයේ තුන්වෙනි අධ්‍යයරටපත් වෙනවා. ඒක තමයි විස්තර කරලා තියෙන්නේ. ඉතින් වෙන දෙයක් නෙමෙයි. එවනම් ඊට වඩා මේක සාකච්ඡා කරන්න දෙයක් නැහැ කොමාරී. කමටහන ගැමු කමටහන කමල කමටහන දෙක අතර වෙනසක් නැහැ ඉදිරිපත් කරපු
අනිත් කලි මාත්‍රි විතරක් කියන කමඨාන මීටත් වඩා කමඨානේ මේ ස්වභාවය ඇඩ්වාන්ස් වෙන්න පුළුවන් ටිකක්. නමුත් මේ මහත්මිය වෙලා අවස්ථාවේදී හැසිරුණු ආකාරයේ මාත්මියගේ කෙලෙස් සරාය මාත්මියව අසුරවල තියෙන ආකාරයේ නිසා ඇති වුණා වූ ඒ කියන්නේ හසුරන් ආකාරයේ පිළිබඳ ගැටලුවක් නැහැතන. නමුත් ඒකේ මහත්මිය අවබෝධ කරගෙන අධ්‍යක්ෂ ඉදිරිපත් කරපු ආකාරයේ ගැටලුවක් තමයි තියෙන්නේ. මේ මාත්මිය අර ත්‍රිලක්ෂණ ඉදිරිපත් කරා වගේ තමයි මේ මාත්මිය දෙන්දි කරේ. ඊට වඩා මුළු කමඩ මුළු ඔක්කොටම අදාළව පොදුවේ ඉදිරිපත් උනේ ආකාරයට. කමඩ ඉදිරිපත් උනේ මේ ආකාරයට. ඒ නිසා නැවත මේ මාත්මියත් එක්ක සාකච්ඡා කරන ආපු වෙලාවෙත් සිද්ධ වුණේ ඒන්නේ එකමයි. එතකොට ඒ ආර තිබුණා වූ தත්ත්වය ආයේ මෙතෙන්දි ඉස්මතු වෙලා ආවා. ඉතින් ඒක තමයි සංසාරයෙන් ඈතර වෙනකොට අපිට තිබෙන්නා වූ මොනතරම් බාධකද කියලා අපිට තේරුම් බේරුම් කරගන්නේ. මේවට අඬලා හරියන්නේ නැහැ, මේවට වැළපිලා හරියන්නේ නැහැ. මේවා ඉතින් සංසාරේ පුරාවට කරපු අකුසල් වල, අකුසල් කියන්නේ මේ එකතු වෙනවයි කියන එක නෙමෙයි. ඒ චේතනා සකස් වීම සඳහා හේතුපත්ති තමන් ළඟ තියෙනවා. තියෙන නිසා ඒක තමන්ට ගෙවන්න වෙනවා, විඳවන්න සිද්ධ වෙනවා. ඒ විඳවීමේ අවසානයක් දකින්න නම් ඒ අරමුණෙන්ම වැඩේ කරොත් එහෙම අවසානයක් දකින්න පුළුවන්. එහෙම නැත්නම් ඉතින් මේක මෙතනින් නැතරලා ගිහිල්ලා ආයි මීට වඩා පල්ලෙහා දැනගින් පටන් ගන්න සිද්ධ වෙනවා කියන්නේ ඔන්න හේතුපත්ති නිසාම තමයි. ওই දින හේතුපත්ති නිසාම ඉතින් ඊට පස්සේ උත්පත්ති වලට යන සිද්ධ වෙනවා. උත්පත්ති වලට ගියාම එතෙන්දී එන්නේ මේක අනිත් පැත්තට යනවා, හොඳ පැත්තට යනවා, අනිත් පැත්තට යනවා කියන එක. තමන්ට ඒ අවස්ථාව ලැබෙන්න උත්පත්තිය. බුද්ධෝත්පාද කාලයක් වෙන්නත් පුළුවන්, බෑ බුදුහාමුදුරුවෝ ගාගන්න බැරි තැනකින්. තම බුද්ධෝත්පාද කාලයක් නොවෙන්න පුළුවන්. ඒක කොහොමද වුණත් එකයි. ඒක තමයි වෙන්නේ ඒක. මොකද අකුසලෙන් අපි පච් කරන්නේ ඒ ආකාරයට. ඒකට අනිවාර්යයෙන්ම බුද්ධෝත්පාද කාලයක් වෙන්න පුළුවන්, බුදුහාමුදුරුවෝ හම්බ වෙන්න පුළුවන්, බුදුහාමුදුරුවෝ දකින්න පුළුවන්. ඒක බුදුහාමුදුරුවෝ පිළිනව ගන්න මට්ටමේ වෙනත් ආගමක වෙනත් තැනක ඉන්න පුළුවන්. එහෙම වෙන්න බැරි කමුත් නැහැ. කොයි පැත්තෙන් කර කියලා ගියත් තමන්ගේ කුසක අකුසලයේ බලවත් නම් ඒ අකුසලයට ඉඩ ලැබිලා අපි අකුසල එකතු කරගන්න තව තවත්. ඒක තමයි මේ ලෝක ගන්න තිබෙනවා හොඳම පාඩම. කොරෝනා වලින් දීලා තියෙන තොන්නේ පාඩම තමයි. ඉතින් ඔය පාඩම කවුරු ගන්න නැති නිසා තමයි තව තවත් සාකච්ඡා කරන්න සිද්ධ වෙන්නේ. කෙසේ නමුත් මෙදිරි මේ සාකච්ඡාව නතර වෙනවා. සියලු දෙනාටම නිවන් සැප ලැබේවා. මහන්සේට මාගේ නමස්කාරය වේවා. සාදු සාදු සාදු.